තෙරුවන් සරණයි හැම දිනාටම. අදත් අපේ සුපුරුදු ධර්ම සාකච්ඡාව දහම් හමුව අප මේ පවත්වන්න සූදානම් වන්නේ. අද දිනේ වශයෙන් සැලකුව විට 2020 වර්ෂයේ ජූලි මාසයේ 12 වෙනි ඉරිදාවක් ලංකාවේ වේලාවෙන් අපි උදෑසන 6 සිට 8 දක්වා කාලය මේ සඳහා වෙන් කරගෙන තිබෙනවා. අන්තර්ජාලය ඔස්සේ අපි මුණ ගැහෙන්නේ ස්කයිප් මාධ්‍යයෙන්. වෙනදා වගේම අපේ සුපුරුදු කල්යාණ මිත්‍ර පිරිස පූජනීය ස්වාමීන් වහන්සේලා මෙහෙණින් වහන්සේලා ඇතුළු අපේ කල්යාණ මිත්‍ර පිරිස මේ දහම් හමුවට එක් වී සිටිනවා, එකතු වී සිටිනවා. හැම දිනම අපි කල්යාණ මිත්‍රත්වයෙන් පිළිගනිමින් දහම් හමුව ආරම්භ කරනවා. පළමුවෙන් මේ උතුම් ශ්‍රී සද්ධර්මය අවබෝධ කරගෙන ලෝක සත්‍යය කෙරෙහි අප්‍රමාණ කරුණාවෙන් දේශනා කොට වදාළ තථාගත බුදු පියාණන් වහන්සේ සිහි කරගෙන নমස්කාර පාඨයේ තුන් වාරයක් කියලා සම්බුද්ධ වන්දනා කරමු. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස සාදු සාදු සාදු. තෙරුවන් සරණයි හැම දිනාටම. අවසරයි කල්යාණ මිත්‍ර හැම දෙනාගෙන්ම අපි අදත් අපේ මාතෘකානුගතව කරගෙන යනු ලබන ධර්ම සාකච්ඡාව තවත් පියවරක් ඉදිරියට කරන්න බලාපොරොත්තු වෙනවා. අපි සතිමත් බව වැඩිම කියන මාතෘකාව තබාගෙන මහා සතිපට්ඨාන දේශනාව මාර්ගෝපදේශනයේ හැටියට තියාගෙන මේ දහම් හමුව ධර්ම සාකච්ඡාව පවත්වන්නේ. දහම් හමුවේ පරමාර්ථය, ධර්ම සාකච්ඡාවේ පරමාර්ථය අපි සියලු දෙනාටම පැහැදිලි. අපි ඊටම වටිනා මනුෂ්‍ය බවට පත් වෙලා තිබෙනවා. ක්ෂණ සම්පත්තිය ලැබිච්ච ඇත්තෝ අපිට අපේ ඉලක්කය සපුරා ගන්න අවශ්‍ය වටපිටාව යෙදිලා තියෙන්නේ. ඒ කියන්නේ නිර්වාණ ධර්මයේ සාක්ෂාත් කරන්න අවශ්‍ය කරන වටපිටාව යෙදිලා තියෙන්නේ. ඒකට අපි කියන්නේ ක්ෂණ සම්පත්තිය කියලා. ඉතින් දැනටමත් ඒ නිවන් මාගේ බොහෝ දුර ගමන් කරපු ඇත්තෝ මේ දහම් හමුවේ ඉන්නේ. කවුරුවත් අසුතවා පුතුජනලා නෙවෙයි, සුතවා ආර්ය ශාවකලා. ඉතින් මේ මග නිෂ්ඨාවක් කරගත යුතුව තිබෙනවා මේ ජීවිතයේදීම. ඒක තමයි බුදුරජාණන් වහන්සේගේ අවවාදය. දිත්තේව ධම්මේ සයං අභිඤ්ඤා සච්චිකත්වා උපසම්පජ්ජ විහෙරතා කියලා ওই විදිහට බුදුරජාණන් වහන්සේ ආර්ය ශ්‍රාවකයෙක්ගේ ගති ගුණය නැත්නම් ස්වභාවය පෙන්වනවා. දිත්තේව ධම්මේ කිව්වේ මේ ජීවිතයේදීම සයං තමා විසින්ම අභිඤ්ඤා සච්චිකත්වා ගැඹුරු ඥාණයෙන් මේ නිවීම සැනසීම සාක්ෂාත් කරගෙන උපසම්පජ්ජ විහෙරති, නිවීම සැනසීමටපත් වෙලා වාසය කිරීම ආර්ය ශ්‍රාවකයාගේ ස්වභාවය. එතකොට දිත්තේව ධම්මේ කිව්වේ මේ ජීවිතයේදී. ඉතින් නිවන් සාක්ෂාත් කිරීම මේ ජීවිතයේ කළ යුත්තක් වගේම මේ ජීවිතේ අපේ තේරුම් අරගෙන තියෙන දෙයක් කළ හැකි බව. ඉතින් වෙනත් භවයකදී මතු භවයක් පිළිබඳව නැත්ත වශයෙන්ම මේ කතාවක් නැහැ. අපේ මුල් බුදු සමයේ වෙනි කතාවක් නැහැ. ඉතින් ඒ අනුව අපි සියලු දෙනාම මේ ක්ෂණ සම්පත්තිය ලබාගෙන ඉන්නේ නැත්තෝ වාසනාවන්තයි. මොහොකටද මේ නිවන සාක්ෂාත් කිරීමට. ඉතින් ඒ අවස්ථාවට අවශ්‍ය කරන ඒ කාර්යයට ඒ උත්තරීතර පරමාර්ථය ඉෂ්ට සිද්ධ කරගන්න උවමනා කරන අවබෝධය, පුහුණුව
තමයි අපි මේ ලං කරගන්නේ. මේක දැනුමක් පුහුණුවක් තුලින් අපිපත් වෙන තත්වයක්. ඉතින් ඥානතෝ පස්සතෝ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන. ඒ වගේම පජානාති සික්ඛති කියලා දේශනා කරලා තියෙන. මන අවබෝධයක් සහ මන ශික්ෂණයක් මන පුහුණුවක් තුලින් ලබන තත්වයක් විහෙරති. ඒ කියන උපසම්පජ්ජ විහෙරති. ඒ කියන නිවීම සැනසීමට පත්ව වාසය කිරීම කියන එක. ඉතින් ඒ සඳහා අපට අවශ්‍යයි මේ මග හසර විවර කරගන්න. නිවන් මග. ඉතින් ඒ නිවන් මග තමයි අපි මේ විමසා බලන්නේ, සාකච්ඡා කරන්නේ. අපි මේ වන විට මහා සතිපට්ඨාන දේශනාව මූලික මාර්ගෝපදේශනයේ හැටියට තියාගෙන තියෙනවා. මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ නිවන් මඟ කොහොමද අපි වඩන්නේ කියලා. ඉතින් මේ සතිපට්ඨාන ක්‍රමයේ බුදුරජාණන් වහන්සේ අපිට දේශනා කරලා තියෙන්නේ ඒකායනෝ අයං මග්ගෝ සත්තානං විසුද්ධිය කියලා. මේ ඊටාම කෙටි මඟ, පහසු මඟ, සත්වයන්ගේ විසුද්ධිය පිණිස කියලා. ඒ කියන්නේ නිවන පිණිස. ඉතින් ඒ කෙටි මඟ, පහසු මඟ තමයි අපි මේ විවරණය කරගෙන මේ මගේ තමයි යන්නේ. මෙහි මූලික කුසලතා 3ක් උගන්වනවා. ආතාපි සම්පජානෝ සතිමා කියලා සූත්‍රයේ සඳහන් වෙන්නේ. සතිමා සම්පජානෝ ආතාපි සිහි ඇති බව, නැත්නම් අපි කියන එකට අවදිමත් බව කියලා. වර්තමාන මොහොතේ තමන් අවදිමත් බවකින්, දැනුවත් බවකින් කටයුතු කිරීම සතිමා. සම්පජානෝ කියලා කිව්වේ විමසුම් නොවන විමර්ශනකාරී ගතිය, දහමට අනුව විමසා බලන ගතිය. ඒක නිසා ඒකට ධම්මවිචය කියලා හඳුන්වලා තියෙනවා. පඤ්ඤා කියන වචනේ දීලා තියෙනවා ඒකට. දහමට අනුව සොයන විමසන ගතිය. ඊළඟට ආතාපි කිව්වේ ක්ලේශයට, අකුසලයට වැටෙන්නේ නැතුව කටයුතු කරන්න දරන ප්‍රයත්නය. නැත්තම් ක්ලේශය දුරු කරන්න දරන ප්‍රයත්නය. වීරිය කියලා අපි එකට කියනවා. සම්මා වායාම කියනවා. විරිය සම්පොජ්ජංග කියනවා. ওই විදිහට මූලික කුසලතා 3ක් පෙරදරි කරගෙන තියෙනවා, පූර්වාංගම කරගෙන තියෙනවා, පුබ්බංගම වෙලා තියෙන මේ සතිපට්ඨාන ක්‍රමය. සතිපට්ඨාන භාවනා මාර්ගයේ තුල. ඉතින් මේ කුසලතා 3 පිළිබඳව දැන් අපේ කල්යාණ මිත්‍රයන්ට උදු න්‍යායක දැනුමක් නෙවෙයි, ප්‍රායෝගික පුහුණුවක් තියෙනවා. අපි හැමෝටම අපිට දැන් පුළුවන්කම තියෙනවා සතිය පවත්වන්න. සතිපට්ඨාන කියලා කිව්වේ ඒක සිහිනුවන පවත්වනවා කියලා. සිහිනුවන පවත්වන්න අපිට පුළුවන්කම තියෙනවා. දැන් මම කොතනද ඉන්නේ? දැන් මම කවුද? දැන් මම මොනවද මේ කරන්නේ? මොනවද මේ හිතන්නේ? මොනවද මේ කියන්නේ? ආදී වශයෙන් තමන් ගැන අවදිමත් වෙන්න හැකියාව අපිට තියෙනවා. මට පුළුවන් මම ගැන අවදිමත් භාවයේ පවත්වා ගන්න. ඒ වගේම මම කරන කියන හිතන දේ දහමට අනුව විනිශ්චය කරගන්නට මට පුළුවන්කම තිබෙනවා. ඒ සඳහා ප්‍රමාණවත් තරම් දහම් දැනුමක් අපිට තිබෙනවා. ඒ දහම් දැනුම තමයි එතෙන්දී අපි භාවිත කරන්නේ. නිර්ණායකය කරගෙන මම මා ළඟ තියෙන දහම් දැනුම මගේ කායික වාචික මානසික ක්‍රියාකාරකම් විනිශ්චය කිරීම සඳහා මම ඒක නිර්ණායකයක් කරගන්න. ඒ කියන්නේ දහමට අනුව බලනවා මම හිතන දේ හරිද? දහමට අනුව බලනවා මම මේ කියන දේ හරිද? දහමට අනුව බලනවා මම මේ කරන දේ හරිද? දහමට එකඟද? ධර්මානුකූලද? දැහැමිද කියලා.
ඒක තමයි ධම්ම විචය. එහෙම නැත්නම් සතිපට්ඨාන දේශනාවේ ඒකට යෙදෙන වචනේ සම්පජානකාරී විමසුම් නොවන. ඒකත් අපිට පුළුවන්. දැන් මොකද අපිට ඒ සඳහා ප්‍රමාණවත් දහම් දැනුමක් තියෙනවා. හැමෝටම තව දුරටත් ඒ දහම් දැනුම අපි වර්ධනය කරගෙන යනවා. බුද්ධ දේශනා කියවමින් තේරුම් ගනිමින් ඒ දහම් දැනුම තව දුරටත් වර්ධනය කරනවා. ඉතින් වර්ධනය කරන්න මේ ධම්ම විචය සම්බොජ්ජංගය ඒක වැඩෙනවා. ඒක නිවන පැත්තටම වැඩෙනවා. ඉතින් විවේක නිශ්චිතං විරාග නිශ්චිතං නිරෝධ නිශ්චිතං ඔස්සග්ග පරිණාමෙන් කියලා දේශනා කරලා තියෙන. ඒකත් වැඩෙන්නේ 아무තු විදිහකට. ධර්ම අවබෝධය ඇති වෙන්න සොයන විමසන ගතිය යන්නේ නිවන පැත්තට. එහෙම. ඒකයි අර කිව්වේ විවේක නිශ්චිතං කියලා. විවේකයේ පැත්තට තමයි හැරෙන්නේ. විරාග නිශ්චිතං නොඇලීම පැත්තට. කොහොමද මම මේක නොඇලී ඉන්නේ? කොහොමද මම මේ කාය විවේක, චිත්ත විවේක, උපදි විවේක ගොඩනගා ගන්නේ? විරාග නිශ්චිතං කොහොමද මම නොඇලී ඉන්නේ? නිරෝධ නිශ්චිතං කොහොමද මේ ක්ලේශයෙන් බැහැර වෙන්නේ? ක්ලේශය නිමා කරන්නේ කොහොමද? ඔස්සග්ග පරිණාමයෙන් මේ අතහැරීම කියන එක කොහොමද වැඩි දියුණු කරගන්නේ කියලා ඒ විමසුම් නුවණ විමර්ශනකාරී ගතිය හැරෙන්නේ නිවන පැත්ත. එතකොටයි ඒක බොජ්ජංග සති කියලා කියන්නේ. නැත්තම් බොජ්ජංග ධම්මවිචය කියලා කියන්නේ. බොජ්ජංග විරිය කියලා කියන්නේ. ඒ පැත්තට නැමිලා තියෙනකොට යොමු වෙලා තියෙනකොට බෝධිඅංග කියලා කියන්නේ. ඒ වගේම තුන්වෙනි කුසලතාව විරිය. සතිපට්ඨාන දේශනාවේ විරිය හඳුන්වන්නේ ආතාපි කියලා. බොජ්ජංගවල විරිය සම්බොජ්ජංග. ආර්ය ශ්‍රාංගික මාර්ගයේදී සම්මා වායාම. ওই වචන තුනකින් කිව්වට එකම ගුණාංගය. ඒ අර තමන් අකුසලයට වැටෙන එක වළක්ව ගන්න. තමා තුළ ඇති අකුසලයේ දුරු කර ගන්න. කුසලයට යොමු වෙනවා. තියෙන කුසලයේ තව වර්ධනය කරන. අන්න ඒ වගේ එවැනි තත්වයක් තමයි මේ විරිය කිව්වේ. එතකොට ඔය සතිපට්ඨාන ක්‍රමයේ අනුව මූලික කුසලතා තුනක් මෙහිදී වර්ධනය වෙනවා. වර්ධනය කරගන්න. ඒ කුසලතා තුන දැන් අපේ කල්යාණ මිත්‍රයන් ළඟ ඇත්ත වශයෙන්ම තියෙනවා. අපි ළඟ තියෙනවා. ඒකේ මොන මට්ටම් වලින් මොන ප්‍රමාණ වලින් තියෙනවද කියලා දන්නේ තමන්. ඒක කොච්චර දුරට සිහිනුවන වීර්ය පවත්වනවද වර්තමාන මොහොතේ. සතිපට්ඨාන කියනකොට ඇත්ත වශයෙන්ම සිහිනුවන විතරක් ගන්න බෑ. ඔය වීර්යයත් එකතු කරලාමයි අපි ගන්න. එතකොට තමයි සතිපට්ඨාන කියන වචනේ අර්ථපූර්ණය වෙන්නේ. එහි හරියට නිසි අර්ථය එන්නේ. සාමාන්‍යයෙන් සිහිනුවණින් යුක්ත වීම කියලා තමයි වර්තමාන මොහොතේ සිහිනුවණින් යුක්ත වීම කියලා තමයි හුඟක් වෙලාවට සතිපට්ඨාන කියන වචනේ පරිවර්තනය කරන්නේ. සිහිනුවණින් යුක්ත වීම වගේම අර ආතාපි ගුණය අපි ළඟ තියෙන්න ඕනේ. කියන්නේ ඒ මොහොතේම වර්තමාන මොහොතේ මේ ක්ලේශයේ මැඩ පැවැත්වීම. අකුසලයේ බැහැර කිරීම, කුසලයේ වැඩිම කියන දේ. ඒක අයිති වර්තමාන මොහොතටයි. අකුසලයේ බැහැර කිරීම මේ දැන්නේ අකුසලයේ පවතින්නේ. එහෙනම් දැම්මම ඒක මේ බැහැර කර යුතුයි. කුසලයේ අපිට අවශ්‍ය වෙන්නේ මේ මොහොතේනේ. එහෙනම් මේ මොහොතේම කුසලයට යොමු විය යුතුයි. ඒකයි ඉතින් කාය වාක් මනෝ සුචරිතය අපි කුසලයේ කියන්නේ. කාය වාක් මනෝ දුස්චරිතය අපි අකුසලයේ කියන්නේ. ඉතින් අපිට කාය වාක් මනෝ කියන මොනාංශයකින් හරි අකුසලයට පත් වෙලා හෝ පත් වෙන්න ආසන්න තත්වයකට ආවොත් එළඹුණොත්
අන්න එතෙන්දී මේ මොහොත තමයි. මේ මොහොත තුළ මේ වීරිය කියන දේ ක්‍රියාත්මක වෙන්න ඕන. දැම්මම අකුසලයටපත් වෙලා. ඒකත් දැම්මම මේකෙන් මිදෙන්න ඕන. ආයේ පස්සට තියන්න දෙයක් මේකේ නැහැ. අපි ලෞකික වැඩ නම් සමහර වෙලාවට ඉතින් පස්සට තියෙනවා. මේ ලෝකේ අපි කරන කියන දේවල් දැන් මේ කොටස එච්චරයි අද බෑ හිත ඉතිරි ටික කරනවා කියලා. එහෙනම් ලබන සතිය හරි කොහොම හරි අපි ඒක පස්සට දාන්න පුළුවන් අපිට ඒක. ධර්මානුකූලව ලෞකික වැඩ පස්සට දැමීම ඒ තරම් ගැටලුවක් නෙවෙයි. නමුත් අකුසලයේ ක්ලේශය පස්සට දැමීම දහමට අනුව එකඟ නැහැ. ඒක මේ මොහොතේම දැක්ක මොහොතේ දුටු මොහොතේම ඒක විදර්ශනාවට ගිහිල්ලා ඒක එතනින් නිමා කරන්න. ආසවක්ඛය කරගන්න ඕනේ. එහෙම නැත්නම් ක්ලේශ නිරෝධය කරන්න. ඉතින් ඒක නිසා විරියත් එහෙමමයි වර්තමාන මොහොත. ඊළඟට අවශ්‍ය කුසලයේ තුල පැවතීමත් වර්තමාන මොහොතෙමයි. අවශ්‍ය කුසලයේ දැන් මේ අපි කියන මූලික කුසලතා තුන ගත්තොත් සති ධම්මවිචේ විරිය නැත්නම් ආතාපි සම්පජානෝ සතිමා වර්තමාන මොහොතේ අවශ්‍ය කරන්නේ මේ දැන්. ඉතින් අන්නේ විදිහට මේ සතිපට්ඨාන ක්‍රමය ගැන මම වචන කීපයක් ඔය මතක් කළේ. ඉතින් ඒක තමයි මූලික කුසලය. සතිපට්ඨාන ක්‍රමයට ගියාම අපිට පැහැදිලි වෙනවා බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙන ආකාරයටම මේ ගමන ඉක්මන් කියලා. මේ ගමන පහසුයි කියලා. දැන් අනිකුත් ඔය අපේ දහමේ කියන අනෙත් කුසලතා වර්ධනය කර ගැනීමට ලොකු පහසු මගක් ඇත්තරම බාටපත් වෙලා තියෙනවා. තව බොහෝ සීලය ගැන කියනවා. ඉතින් දැන් සීල සමාධි ප්‍රඥානේ අපේ කුසල. ඉතින් මේ කුසල් වැඩිමෙහිලා සතිමත් බව තියෙනවා නම් හරිම පහසුයි. දැන් සීලයේ පැත්තෙන් ගත්තොත් එහෙම කාය වාක් සංවරය පිළිබඳ අපි සංවර භාවය හෝ අසංවර භාවය පිළිබඳව අපි සතිමත් නම් විමසුන් නුවණින් යුක්ත නම් එවැනි අසංවර භාවයකටපත් නොවි සිටින්න අපිට හැකියාව තියෙනවා. පුළුවන්කම තියෙනවා. ඉතින් සීලය රකින්නවා කියන එක කරන්න නම් ඇත්ත වශයෙන්ම මේක අවශ්‍යමයි. නිවන් මාගේ සීලය මූලික ශික්ෂාවනේ. ඒක ආරක්ෂා විය යුතුමයි. සීලය ගැන හැමෝටම අවබෝධයක් තියෙනවා. ඒවා ගැන අපි මුල් අවස්ථාවල කතා කරලා තිබෙන නිසා. ඉතින් සීලය රකින්න පහසු වෙන්නේ මේ සිහි නුවණ වීර්යය ඇතොත් පමණයි. සීලය රැකෙන්නත් ඕන වර්තමාන මොහොතේනේ. මේ දැන්නේ. කාය දුස්චරිතයෙන් වැළකීලා කාය සුචරිතයේ යෙදී යුත්තේ මම මේ මොහොතේ. ප්‍රාණඝාත අදත්තා දාන කාමීත්‍යාචාර වලින් වැළකී යුත්තේ මේ දැන්. ඒ වගේම මුසා පිසුනා පරුසා සම්පප්පලාපාදී වචී දුස්චරිතයෙන් වැළකී යුත්තේ මේ මොහොතේ. වර්තමාන මොහොතේ මම කතා කරන වෙලාවේ. යම් මොහොතක මම කතා කරනවාද ඒ කතා කරනවා කියන්නේ වර්තමානයේනේ. ඒ මොහොතේ ඒකෙන් ඒ වචී දුස්චරිතයෙන් වැළකී යුත්තේ. ඒක වැළකී හැක්කේ එම මොහොතේ සිහිනුවර සහ වීරිය ඇතොත් පමණයි. නැත්තම් වළකින්න බෑ. ඒ වගේම කාය සුචරිතේ මම පවත්වා ගත යුත්තේ මේ මොහොත. මම ඒක හිත කරනවා හෝ අනිද්දා කරනවා නෙවෙයි මේ මොහොතේ. මේ මොහොතේ මගේ කායික හැසිරීමක් කියන එක පවතී. ඉතින් මේ මොහොතේ මම කාය සුචරිතය තුල පවතින්න පුළුවන්. වාක් සුචරිතය ගත්තත් ඒත් එහෙමයි වර්තමාන මොහොතේ. මේ කතා කරන මොහොතේ මම වචී සුචරිතය තුල පවතිනවා. ඉතින් ඒ විදිහට සතිමත්භාවය සිහිනුවන වීර්යය තියාගත්තොත් වර්තමාන මොහොතේ සීලය රකින්නවා කියන එක දුෂ්කර කටයුත්තක් නෙවෙයි. ඉතින් ඒක බැරි නිසාද දන්නේ අපේ සම්ප්‍රදායේ සිල් රකින්න දින දාගෙන තියෙන්නේ. වෙලාවල් දාගෙන තියෙන්නේ.
මං හිතන්නේ ඔය අවබෝධය නැති නිසා වෙන්න ඕන කියලා. ඒක දැන් අපිට මේ ධර්ම මාර්ගයේ දුරක් ගිහිල්ලා බලපුවාම අපේ මේ සම්ප්‍රදායික වැඩ හරි හාස්‍යජනකයි කියලා අපිට තේරෙනවා. දැන් සිල් රැකීම අවශ්‍ය කරන්නේ වර්තමාන මොහොතේ නම් සිල් රැකින්න වෙනම මාසෙ දිනයක් දාගන්නේ කොහොමද? ඒකට වෙනම තැනක් දාගන්නේ කොහොමද? එතකොට මේ කියන ආර්ය සීලයක් එතන නැහැ. එක්තරා තැනකදී එක්තරා දවසකදී එක්තරා කාලචේදයකදී රකින්න එකක් නෙවෙයි සීලය. මොකද හැම විට හැම තැන හැම මොහොතකම පවතින සීලය. ආර්ය සීලය එහෙම. ඉතින් දැන් අපිට ධර්මයේ ඉදිරියට යනකොට මේ බණ භාවනා කටයුතු කරනකොට ධර්ම අවබෝධය එනකොට අපිට ටික ටික වැටහෙනවා මේ අපේ බුදුදහමේ උනත් බෞද්ධ සම්ප්‍රදාය. අපි ඒකට කියන්නේ සම්ප්‍රදාය තුල උනත් මේ කෙරීගෙන ආපු සමහර දේවල් දහමට 100%ක් එකඟ නැහැ කියලා. එතකොට අපි ඒව ක්‍රමයෙන් අතහරිනවා. දැන් සිල් රැකීම අපි දිනයක් දාගෙන වෙලාවක් දාගෙන කෙරුවනම් ඒක දැන් තේරෙන්න ඕන අපිට ඒක අර්ථ ශූන්‍යයි. ඒ දිනේට ඒ වෙලාවට විතරක්. දැන් ඒ දිනේ ඒ වෙලාවේ රැකෙන්නේ සිහිනුවන වීර්යය තිබුණොත් විතරයි. අපි හිතමු උදාහරණයක් හැටියට යම් කෙනෙක් උපෝසත දවස තෝර ගන්නවා සිල් රැකී. පොය දවස කියලා අපි කියන්නේ. එතකොට ඒ දිනේ හොඳට සැදී පැහැදී ගිහිල්ලා ඒ නියමිත තැනට ගිහිල්ලා ඒ කියන යම් කිසි කෙනෙක් දෙන උපදෙස් වලට අනුව යම් ශික්ෂාපද ටිකක් සමාදන් වෙලා අදමම මේක රකින්නවා කියන අදිෂ්ඨානයට ඇවිල්ලා ඒ අදිෂ්ඨානයට ඇවිල්ලා ඒ කටයුත්තට එළඹුණත් ඒ කාලේ ඒ දිනේ ඒ කාලය තුල ඒක ආරක්ෂා වෙන්නේ සිහිනුවන වීරිය තියෙනවා නම් විතරයි. නැත්තම් ඒක එදාට ඒක රැකෙන්නේත් නැහැ. එහෙමනම් අපිට පේනවා මේ සිහිනුවන වීරිය තුන තමයි කොතැනටත් මේ දුෂ්චරිතයෙන් මිදීමට සහ සුචරිතයේ යෙදීමට අකුසලයෙන් බැහැර වීමට සහ කුසලයේ යෙදීමට ආධාරක වෙන්නේ උපකාරක ධර්මය. ඉතින් මම ඔය නැවතත් මේ සතිපට්ඨානේ වැදගත්කම අපේ මේ ආර්ය ප්‍රතිපදාව පිරීමට තියෙන අදාළත්වය තමයි මේ පැහැදිලි කළේ. ඉතින් හොඳයි අපි සූත්‍රයට යොමු වෙන්න බලාපොරොත්තු වෙනවා. මේ අපි මහා සතිපට්ඨාන දේශනාවේ සෑහෙන දුරක් පසු කරගෙන ඇවිල්ලා තියෙන මේ සාකච්ඡා මාලාව තුළ කායානුපස්සනා, වේදනානුපස්සනා, චිත්තානුපස්සනා දක්වාම ඇවිදින් තියෙනවා. අපි මේ වේදනානුපස්සනා සමගම මේ සංඥා භාවනාව කොටසක් ඉදිරියට ගත්තා. දස සංඥාවක් සාමාන්‍යයෙන් අපේ දහමේ උගන්වලා තියෙනවා. ඒවා තැන් තැන් වල බුද්ධ දේශනාවල 1 2 3 4 වශයෙන් දේශනා කරලා 10ම ගොනු වෙලා තියෙන තැනක් හැටියට අපිට හමු වෙනවා ගිරිමානන්ද සූත්‍රය. ඉතින් යනවා අපි ගිරිමානන්ද සූත්‍රයත් මෙතෙන්දී මේ ලං කරගත්ත, කිට්ටු කරගත්ත අපේ මේ සාකච්ඡාවට. ඉතින් ගිරිමානන්ද දේශනාව තුල මේ සංඥා 10ම ඇතුළත් වෙලා තියෙනවා. බුදුරජාණන් වහන්සේ විවිධ අවස්ථාවල විවිධ තැන්වල දේශනා කරපු සංඥා එක ගොනුවක් හැටියට එතන අපිට හමු වෙනවා. ඒක නිසා අපි මේ දේශනාව ඉදිරියට ගත්තේ ඒක. ඒ අනුව කල්පනා කරලා බලපුවාම අපි මුල් සංඥා 4 අනිත්‍ය සංඥා, අනාත්ම සංඥා, අසුභ සංඥා, ආදීනව සංඥා තුලින් විශේෂයෙන්ම මේ නාම රූප ධර්ම වල තියෙන යථා ස්වභාවය ප්‍රකට කෙරුවා. මුල් සංඥා 4න් අනිත්‍ය සංඥාවෙන් පංචස්කන්ධය තමයි ඉතින්දි ගත්තේ. රූපං අනිච්චං, වේදනා අනිච්චා, සංඥා අනිච්චා, සංඛාරා අනිච්චා, විඥානං අනිච්ඡන්ති,
ඉතිමේසු පංචසුපාදානස්කන්ධේසු අනිච්චානුපස්සී විහෙරති කියලා බුදු පියාණන් වහන්සේ අපේ අවධානය යොමු කරන්නේ මේ පංචස්කන්ධය පිළිබඳව. ඉතින් මම හිතනවා අපිට පංචස්කන්ධය ගැන අවබෝධයක් තිබෙනවා. අපිට අදාළ සාකච්ඡා සම්මන්ත්‍රණ කරලා තියෙනවා. මේ පිළිබඳ නොඑක් දේශනා අහලා තියෙනවා. ප්‍රායෝගික අත්දැකීම තියෙනවා තමන්ගේ පංචස්කන්ධය පිළිබඳ. දැන් එහි අනිත්‍යතාවය ප්‍රකටයි. ප්‍රකටයි කියලා කියන්නේ නිකන් ඒක න්‍යායික දැනුමක් විදිහට නෙවෙයි. අත්දැකීමක් හැටියටම මේ අපේ පංචස්කන්ධයේ යථා ස්වභාවය අපිට ප්‍රකටයි. ඒ වගේම අනත්ත් සංඥාවේදී මේ පංචස්කන්ධේ ක්‍රියාත්මක වීම හැටියට අරගෙන අජ්ජත් බහිද්ධා වශයෙන් මේ ඒ ආයතන ක්‍රියාකාරීත්වය පිළිබඳව එහි අනාත්ම ස්වභාවය පෙන්වනවා. චක්කුං අනත්තා රූපං අනත්තා සෝතං අනත්තා සද්දා අනත්තා ගානං අනත්තා ගන්ධා අනත්තා ජීවා අනත්තා රස අනත්තා කායෝ අනත්තා පොට්ටබ්බා අනත්තා මනෝ අනත්තා ධම්මා අනත්තාති කියලා චසු අජ්ජත්තික බාහිරේසු ආයතනේසු කියලා. මේ ආයතන බවට පත් වෙන්නේ අර අපේ නාම රූප ධර්ම ටික නාම රූප කට්ටලේ පංචස්කන්ධේ ක්‍රියාත්මක වෙන අවස්ථාවේ තමයි ඒ ආයතනේ බවට පත් වෙන්නේ. ඇහෙන් රූප බලනෝ නැත්නම් බැලෙනෝ. කනින් ශබ්ද අහනෝ නැත්නම් ඇහෙනෝ. නාසයෙන් දිවෙන් කයින් ගන්ධ රස පහස විඳිනවා නැත්නම් විඳ වෙනවා. මනසෙන් කරුණු වටහනවා නැත්නම් වැටහෙනවා. ඉතින් මේ විදිහට මේක ක්‍රියාත්මක අවස්ථාව ආයතන අවස්ථාව. එතකොට කන්ද විදිහටයි ආයතන විදිහටයි අරගෙන පෙන්නනෝ මෙහි අනිත්‍ය ස්වභාවය අනාත්ම ස්වභාවය. අනිත්‍ය කිව්වේ ඕනෑම වෙලාවක ඕනෑම තත්වයකටපත් වෙන්න පුළුවන් කියලා. වෙනස් වීමට නියමිතයි. අනාත්ම කිව්වේ අපි කැමති විදිහට කැමති ආකාරයට මනාප ආකාරයට පවත්වන්න බෑ කියන එක. අනිත්‍ය සංඥා අනාත්ම සංඥා. ඊළඟට අසුභ සංඥාවට ඇවිල්ලා ඒ අපේ රූපකාය මුල් කරගෙන එහි ප්‍රතිවිරුද්ධ ස්වභාවය අර සුභ වශයෙන් ගන්න දේ ඒකේ අනිත් පළුව අනිත් කොටස පටිකූලය ප්‍රතිවිරුද්ධ ස්වභාවය ඒකත් පැහැදිලි කරා. ඒක අර පටිකූල මනසිකාරයේදී දක්වන විදිහමයි. ඒකිනුත් අපිට රූපස්කන්ධයේ යථා ස්වභාවය තවදුරටත් ප්‍රකට වෙනවා. ඊළඟට ආදීනව සංඥාවට ඇවිල්ලා ඒත් රූපකාය මූලික කරගෙන ඒකේ තියෙන විවිධ අස්සාද ස්වභාවයට ප්‍රතිවිරුද්ධ ස්වභාවය ආදීනවයි කියලා කියන්නේ. ඒ රූප ධර්ම වල අස්සාද ස්වභාවයක් තියෙනවා. ඒ අස්සාද ස්වභාවය විතරක් දකින එය පසුපස හඹා යන එයම ඉල්ලන එයම ප්‍රාර්ථනා කරන සත්වයට බුදුරජාණන් වහන්සේ මේකේ ආදීනවයත් පෙන්වනවා. එතකොට තමයි අර ඇත්ත වශයෙන්ම ප්‍රඥාවන්ත වෙන්නේ. අස්සාදේ විතරක් දකිනකම් සත්‍යයක් ප්‍රඥාවන්ත නැහැ. ඒක නිසා ආදීනවයත් පෙන්වනවා. බුදුරජාණන් වහන්සේ සාමාන්‍යයෙන් අස්සාදේ ආදීනවේ විතරක් නෙමෙයි පෙන්වන්නේ, නිස්සරණයත් පෙන්වනවා. ඒ තුන්වෙනි පියවර ඊටාම විශිෂ්ට එකක්. ඒක හරි සියුම් එකක්. අස්සාදේ ආදීනවය කියන්නේ ගොරෝසු එකක්, ඕලාරික එකක්. නිස්සරණේ සුකුම එකක්, කුසලය. අස්සාදේ දැකීම ආදීනවේ දැකීම කියන දෙකම දැක්කොත් කුසලය. එකක් දැක්කොත් අකුසලය. දෙකම දැක්කොත් කුසලය. ඊට පස්සේ දෙකම දැකලා දෙකටම අනිශ්චිත වෙලා වාසය කිරීම තමයි නිස්සරණ කියන්නේ. නිස්සරණයට එනකොට අධි කුසලය. අර දෙක තියෙනවා. අස්සාදයක් තියෙනවා, ආදීනවයක් තියෙනවා. හැබැයි අස්සාදේ ඇලෙන්නෙත් ආදීනවේ ගැටෙන්නෙත් නැතුව අනිශ්චිත විහරණය තමයි, අනිශ්චිත වාසය තමයි නිස්සරණ කියලා කියන්නේ. ඒක අධි කුසලය. එතකොට එතෙන්ට එන්න අපිට බුදු පියාණන් වහන්සේ මඟ පෙන්වනවා. මේ අස්සාදක් තියෙනවා, ආදීනවක් තියෙනවා, ස්කන්ධක් තියෙනවා, ආයතනක් තියෙනවා. ඒව නැතුව නෙමෙයි.
ඒවා ක්‍රියාත්මක වෙනවා. ඒවා ස්වභාවය තේරුම් ගන්න, තේරුම් අරගෙන ඒවට එහෙම පවතින්න අරින්න. පවතින්න අරින්න වර්තමාන මොහොතේ ආස්වාදයේ තියෙනවා නම් ආස්වාදයේ තුල ඉන්න. ඒ කියන්නේ ආස්වාදයේ කරන්න කියන එකයි. ඔකෙන් බැහැර වෙන්න දෙයක් නැහැ. ආදීන වෙනන් තියෙන වර්තමානයේ තුල ඉතින් ආදීනවයටපත් වෙනෝන. ඒකෙන් ඇති කරන කටුකත්වයේ දුෂ්කරතාවයට ඉතින් විඳින්න වෙනවා. ඉතින් ඒකේ නොගැටි ඉන්න. ඒකයි වෙන්නේ. ඉතින් නොගැටි නොඇලී නොමුලාව සිටීම තමයි මේ නිස්සරණ අවස්ථාව. ওই නිස්සරණයම තමයි අපි අනිශ්චිත කියන්නේ. සතිපට්ඨාන දේශනාවේදී අනිශ්චිතෝච විහෙරති කිව්වේ ඒකමයි. ඉතින් ඒක අධි කුසලේ. අධි කුසලේ. අර අස්සාදයයි ආදීනවය දෙක අවබෝධ කර ගැනීම කුසලය. එකක් විතරක් දැකීම අකුසලය. දෙකම වටහා ගැනීම කුසලය. දෙකම වටහාගෙන දෙකටම අනිශ්චිත වීම. මේ දෙකේම නොඇලී නොගැටී නොමුලාව සිටීම අධි කුසලය. ඒත් නිවනේ තියෙන්නේ නිතරම අධි කුසලය. ඒකයි ස්වභාවය. ඉතින් ওই විදිහට ආදීනවයක් පෙන්වනවා අපිට බුදුරජාණන් වහන්සේ ආදීනව සංඥා. ඉතින් ඔය මුල් සංඥා හතර දැන් අපි දන්නවා සංඥා කියලා කියන්නේ අපි අවබෝධයේ ගැඹුරු තලයකට ගෙනීම. ඉතින් මුල් සංඥා හතර කතා කරනකොට අපිට නාම රූප ධර්ම වල යථා ස්වභාවය ප්‍රකට වෙනවා. ගැඹුරින් අවබෝධ වෙනවා. ඊට පස්සේ පස්වෙනි එකට දක්වලා තියෙන්නේ පහන සංඥා. පහන කියන්නේ මේ නාම රූප ධර්ම පිළිබඳ යම් අකුසලයක් තිබ්බනම් අනවබෝධයක්, වැරදි භාවිතයක්, වැරදි සිතුම් පැතුම් රටාවක්, වැරදි චර්යා රටාවක් තිබ්බනම් ඒක බැහැර කිරීමටයි පහන කියලා කියන්නේ. එතකොට එහෙම එකක් තියෙනවා නම් uppannam කියනකොට uppannam කාම විතක්කම්, uppannam ව්‍යාපාද විතක්කම්, uppannam හිංසා විතක්කම් ආදී වශයෙන් දේශනා කරන්නේ uppannේ පාපකේ අකුසලයේ ධම්මේ කියලා. එහෙම හට ගන්නවා නම්, හටගෙන තියෙනවා නම් තවදුරටත් මේ පංචස්කන්ධය ගැන, සලආයතන ගැන, නාම රූප ධර්ම පිළිබඳව එහෙම යම් අකුසලයක් හටගත්තන නාදි වාසේති පජහති විනෝදේති බයන්ති කරෝති අනභවං ගමේති කියලා හරිම අපූර්වට ඒ දේශනාව කරලා තියෙනවා බුදු පියාණන් වහන්සේ. ඒක බැහැර කරනවා. ඒ බැහැර කරන්න තරම් දැන් ඥානයක් තියෙනවා. අර මුල් සංඥා හතර පහු කෙරුවොත් හරියට අනිච්ච සංඥා, අනත්ත් සංඥා, අසුභ සංඥා, ආදීනව සංඥා පහු කෙරුවොත් ඇත්ත වශයෙන්ම පහ කරන්න තරම් අකුසල විතර්කයක්, පාපක අකුසල විතර්කයක් නැති තරම්. කොහොම නමුත් චිත්තානුපස්සනාව තමයි අපි එතෙන්දී චිත්තානුපස්සනාව ගන්න ඒකයි. චිත්තානුපස්සනාව පුහුණු වෙලා බලනෝ තමා තුළ එවැනි පාපක අකුසල විතර්ක තියෙනවද? මේක බලා ගන්න වෙන්නේ චිත්තානුපස්සනාව වෙන්නේ. පාපක අකුසල විතක්කා කියන්නේ අපේ සිතිවිලි. පාපී අකුසල සිතිවිලි. මේ සිතිවිලි දකින්න පුරුදු වුණු කෙනාට එහෙම ඒවා තියෙනවද නැද්ද කියලා දැක ගන්න පුළුවන්. ඒකයි අපි එතෙන්ට එනකොට චිත්තානුපස්සනාව. ඉතින් චිත්තානුපස්සනාව වඩලා අපි බලනවා. එහෙම දේවල් තියෙනවද? තියෙනවා නම් ඉතින් ඒක බැහැර කිරීම තමයි එතන ඉඳලා යන්නේ. එතන ඉඳලා තියෙන සංඥා පහ විරාග සංඥා, නිරෝධ සංඥා, අනබිරති සංඥා, අනිච්චා සංඥා සහ ආනාපාන සති කියලා තව පහක් තියෙනවා. ඉතින් අපි දැන් ඉන්නේ අර 6-7 විරාග සංඥා, නිරෝධ සංඥා දෙකම එක ආකාරයට දේශනා කරලා තියෙනවා. ඊයර පහානය කෙරුවම අපි තුල ඇති වෙන මේ නිවීම, ඒ සැනසීම, එහි ස්වභාවය තමයි බුදු පියාණන් වහන්සේ මේ ප්‍රකට කරන්නේ, පැහැදිලි කරන්නේ. එහි ස්වභාවය ඒතං සන්තං ඒතං පනීතං ශාන්ත ප්‍රණීත තත්ත්වය.
කලබල ගතියක් නෙමෙයි. අප්‍රසන්න ගතියක් නෙමෙයි. ප්‍රසන්න ගතියක්. සංසුන් නිවුණු සැනසුණු ගතියක්. යදිදන් කොහොමද කිව්වොත් සබ්බ සංකාර සමතෝ සබ්බෝ බදිපටි නිස්සග්ගෝ සංහක්ඛයෝ විරාගෝ නිරෝධෝ නිබ්බාන. ඔන්න නිවනේ ස්වභාවය. ඉතින් අපි තවදුරටත් මේ සංඥා දෙකින් විරාග සංඥා වෙනුත් නිරෝධ සංඥා වෙනුත් අපි අවබෝධ කරගන්නේ නිවනේ ස්වභාවය. මම පහුගිය සාකච්ඡාවේදී මතක් කළා දැනටමත් අපි ළඟ නිවන තියෙනවා. සෑහෙන පමණකින් නමුත් ඒක භුක්ති විඳින්න නැති ගතියක් තියෙනවා අපේ. ඒ මොකද අපි සංසාරෙම හුරු වෙලා තියෙනවා ලැබිච්ච එක පැත්තකට දාලා නොලැබිච්ච එකට මේ ගතු කියන්නේ. අනේ මට අහවල් එක නෑනේ. මේ තියෙනවා සමහර දේ බොහෝ දේ තියෙනවා ඒක පේන්නේ නෑ. එහෙම නැත්නම් තේරෙන්නේ නෑ වැටහෙන්නේ නෑ. බොහෝ දේ තියෙනවා. ඒ තියෙන දේ දකින්න. ඒක භුක්ති විඳින්නේ නෑ සමහර. අර නොලැබුණු දෙයට දුක් වෙන ගතියක් මනුස්සයාගේ තියෙනවා. ඒක සත්ව ගතියක් ඉතින්. සත්ව ගතිය. සමහර වෙලාවට නොලැබුණු දේ පස්සේ පැන්නීමෙන් අර ලැබුණු දේ අහිමි කරගන්න අවස්ථාවලුත් තියෙනවා. එහෙමත් තියෙනවා. ඒක නිසා නිබ්බුතින් බොඤ්ජමානා කියලා රතන සූත්‍රයේ බුදු පියාණන් වහන්සේ දේශනා කරපු සංඝ ගුණයක් අපි එදා මතු කෙරුවා. ඉතින් ඒක නිසා මේ නිබ්බුතිය Taman ළඟ තියෙනව නේද? මේ නිවීම මේ සැනසීම මා ළඟ දැනටමත් තියෙනව නේද? කියලා ඒ දැක ගැනීම මහා කුසලයක්. එහෙම එකක් දැනටමත් තියෙනවා අපිලා. ප්‍රඥාව වැඩිලා තියෙනවා සෑහෙන ප්‍රමාණයකින්. ඉතින් ප්‍රඥාව වැඩුණාම අපි ඉන්නේ කොච්චර නිවීමකින්ද කියලා බලන්න. මේ අපි දුෂ්ප්‍රඥ කාලේ හිතපු විදිහ, කල්පනා කරපු විදිහ, ප්‍රාර්ථනා කරපු විදිහ ඒවයින් ක්‍රමයෙන් මිදිලා. ඒ වගේම අපේ සීලේ පැත්ත සකස් වෙලා අපේ චර්යාත්මකාංශේ උගාවක් සකස් වෙලා තියෙනවා. අපිට මතකයි අපි ඉස්සර කරපු දුෂ්චරිතවත් දේවල්. දැන් අපි ඒව කරන්නේ නැත්තේ කාටවත් බය නෙමෙයි. එහෙම නැතුව කාගෙන්වත් ගරු බුහුමනක් ලබා ගන්න නෙමෙයි. අපි දන්නවා ඒක නිෂ්ඵලයි, අර්ථ ශූන්‍යයි. ඒක අකුසලය කියලා අපි බොහොම අපූර්වට ඒකෙන් අයින් වෙලා ඉතින් එතන මහ වටින දෙයක් තියෙනවානේ. ඇයි ඒක භුක්ති නොවිඳින්නේ? එහෙම තියෙනවා. ප්‍රඥාව තියෙනවා, සීලය තියෙනවා, සමාධිය තියෙනවා. දැන් වෙනදා වගේ අපේ හිත කලබල වෙන්නේ නැහැ. ඉස්සර නම් පොඩි දෙයකටත් අර තල් ගහ යට හිටිය හාව වගේ අපි ඉස්සර පොඩි දෙයකටත් ලෝකෙ පෙරලෙන්න තරම් කලබල වෙනවා. ලෝකෙ පෙරලගෙන එනෝ කියන තරම් වගේ කලබල වෙනවා. ඒ මොකද ඒ අවබෝධය නැති කාරණා. දැන් ඉතින් අපි හාවන්ගේ මට්ටමින් සිංහයන්ගේ මට්ටමට ඇවිල්ලා තියෙනවා. එතකොට ඉතින් අපි දන්නවා මෙතන මේ තල් ගහ යට ඉන්නකොට ඉතින් බෙලි ගෙඩි වැටෙන්න පුළුවන්. තල්ලත්තට ඉතින් එතකොට සද්දයක් එනවා කියලා. ඉතින් ඕකේ කලබල වෙන්න දෙයක් නැහැ. එතකොට දැන් අපි අර සිද්ධි එහෙමම වෙනව ලෝකේ. ඒව නොවනවයි කියන්න බෑ. අපි නිවන් දැක්කට මේ ලෝකයේ සිදුවෙන සිදුවීම් නතර වෙන්නේ නැහැ. අපි ප්‍රඥාව, සීල, සමාධි දියුණු කරගෙන හිටියා. ඒව එහෙමම වෙනවා. අර උපමාවෙන් කිව්වොත් ඉතින් තල් ගස් යට මේ බෙලි ගස් යට තල් ගස් තියෙනකන් ඒවයේ ගෙඩි අතු වලට වැටෙනවා. වැටෙනවා නම් සද්ද එනවා. මොකද ඒව හේතුඵල ධර්මතාවනේ. ඉතින් අපේ ජීවිතේ බොහෝ දේ සිද්ධ වෙනවා. ඇහැට පේනවා, කනට ඇහෙනවා, නාසයට, දිවට, කයට දැනෙනවා.
ජරා ව්‍යාධි මරණ අපිට මුණ ගැහෙනවා. අප්පිය සංපයෝග වෙනවා, පිය විප්පයෝග වෙනවා, ඉච්ඡාලාභ වෙනවා. ඕවා තමයි කම්පනීය දේවල්. ඒ වුණාට දැන් අපි ඒව ධර්මතා හැටියට අවබෝධ කරගෙන තියෙන නිසා ඒවා කම්පා වීමක් නැහැ. ඉතින් ඔය විදිහේ සමාධි තත්වයකුත් තියෙනවා. ඔය විපස්සනා සමාධිය අපි අවබෝධය තුලින් ගිහිල්ලා සංසුන් වෙලා ඉන්නේ දැන්. එහෙනම් ඒක භුක්ති විඳින්න ඕන. මම කොච්චර සංසුන් වෙ ඉන්නවද මේ දේවල් හමුවේ. ඉස්සර මේවා දැක්කම ඇහුවම වින්දම වාර්තා වුණාම කොච්චර කලබල වෙනවද? සංසුන් වෙනවද? දැන් මේ හැම දෙයක්ම ධර්මතාවක් විදිහට එම මොහොතේම වැටහෙනවා පැහැදිලි. ඉතින් ඔහොම දෙයක් නැද්ද? තියෙනවා. ඉතින් අපි එදා කතා කළා ඒක නිසා මේ ආර්ය ශ්‍රාවකයෝ හැටියට අපි දැනටමත් සෑහෙන නිවනක් සාක්ෂාත් කරගෙන තියෙන නිවීමක් සැනසීමක් ඒක දැන් භුක්ති විඳින අය බවට පත් වෙනවා. ඒක භුක්ති විඳිනවා නම් ඉතිරි ටික සාක්ෂාත් කරන්න හරි ලේසියි. අතට ලැබිච්ච නිවන භුක්ති විඳින අය බවට පත් වෙන්න ඕන. නැත්නම් සමහර අය ඒක මට අරක නෑ මේක නෑ සෝවාන් නෑ සකදාගාමි නෑ අනාගාමි නෑ අරිහත් නෑ ප්‍රථම අධ්‍යානිය නෑ ဒုတိ ය අධ්‍යානිය නෑ ඕවා තමයි ඔළුවේ තියෙන්නේ. මේ අර පොත්වල තියෙන එක ඒවා අරක නෑ මට මේක නෑ කියේ. මේක නෙමෙයි දැනටමත් මේ කුසලය වැඩිලා තියෙන සෑහෙන ප්‍රමාණයකට. ඒක දිහා බලන්න ඕන. වර්තමානව. ඒ නිවන භුක්ති විඳින්න ඕන. ලද්දා මුදා නිබ්බුතින් බුඤ්ජමාන. ඉදම්පි සංගේ රතනම් පනීතං. මේක තමයි සංඝ රත්නයේ තියෙන ක්වොලිටි එකක්, ගුණයක්, විශේෂත්වය, වැදගත්කම. ඉතින් අපි සංඝ රත්නය භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා මේ සිව්වනක් පිරිසට තමයි ඒස භගවතෝ ශාවක සංඝෝ කිව් වෙන කාටවත් නෙවෙයි. ඉතින් අපි සිව් පිරිසම ඔය නිබ්බුතිය බුඤ්ජමාන ඒ නිබ්බුති නිවීම ඒ සැනසීම භුක්ති විඳින අය භුක්ති විඳින්න ඕන. එතකොටම මේ නිවීමේ සැනසීමේ ස්වභාවය වැටහිලා එහි තියෙන ශාන්ත ප්‍රණීත බව ඒතන් සන්තං ඒතන් පනීතං කියන එක අර බුදුහාමුදුරන්ගේ වචනේ අපිට ප්‍රකට වෙන්නේ අප තුලින්. මේ ශාන්ත බව මේ ප්‍රණීත බව තියෙන්නේ අප තුල. මම තුල, Taman තුල තියෙන. හැබැයි ඒකට හිත යොමු කෙරුවොත් හිත දැම්මොත් ඒක ගැන සතිමත් වුණොත් විතරයි එහෙම එකක් තියෙනවා නේද මා තුල කියලා ප්‍රකට වෙන්නේ. ඉතින් ඔහොමයි සන්තම් පනීතං ඔය ශාන්ත ප්‍රණීත බව ඇති වෙන්නේ කොහොමද කියලත් අතෙන්දි අර සංඥා දෙකේදී බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරා සංකාර සමතෝ උපදීපටි නිස්සග්ගෝ තණ්හක්කයෝ විරාගෝ නිරෝධෝ කියලා යම් කිසි කාරණා පහක් කියෝ. ඉතින් මේ පහ තමයි අපි මේ දිනවල අවධානයට ගනිමින් සිටින්නේ. අපි කලින් සාකච්ඡාවේ සංකාර සමතෝ කියන කාරණේ පැහැදිලි කරා. අද අපි ටිකක් උපදීපටි නිස්සග්ගෝ කියන තැනට හිත යොමු කරමු. උපදි කියන්නේ උපාදාන කියන ස්වභාවය. උපාදාන කිව්වම එකකින් අදහස් කරන්නේ සාමාන්‍යයෙන් උපාදාන කියන වචනේ සිංහලෙන් අපි පරිවර්තනය කරලා තියෙනවා දැඩිව ගැනීම කියලා. තමයි හුඟක් පරිවර්තනවල තියෙන්නේ. ඉතින් නමුත් මේකේ හොඳ පරිවර්තනයක් වෙන්නේ මම දකින්නේ වරදවා ගැනීම කියන එකයි. වරදවා ගැනීම ඒක ඇත්තටම දැඩිව ගැනීමක්. වරද්ද ගත්තම ඉතින් ලිහිල් දැඩි බවක් නැහැ. ඒක කොහොමදත් ඉතින් වරදවා ගැනීමක්. උප ආදාන කියන වචනේ මෙතන තියෙන්නේ. ආදාන කියන්නේ pāli භාෂාවෙන් ගැනීම කියන අතින් ගැනීම නෙවෙයි හිතින් ගැනීම හිතට ගැනීම කියන එකයි. අපි ඕක වටහා ගැනීම, තේරුම් ගැනීම, අවබෝධ කර ගැනීම කියලා ගැනීම කියන වචනෙට මුලින් අපි තවත්
වචනයක් එක අපි පාවිච්චි කරන්නේ වටහා තේරුම් අවබෝධ කර කියලා ඔහොමයි අපි වචනේ සිංහලෙන් හදන්නේ. වටහා ගැනීම, තේරුම් ගැනීම, අවබෝධ කර ගැනීම කියලා. එතකොට මේ ගැනීම එක ආදාන කියන වචනේත් එක්ක උප කියන පදයක් යොදලා තියෙනවා. උප ආදාන. මේ පද දෙක සංදි වුණාම තමයි උපාදාන වෙන්නේ. පද සංදි. එතකොට මේ ගැනීම උප කියන වචනයෙන් අදහස් කරන්නේ අත් වශයෙන්ම අර තියෙන විදිහට නෙවෙයි වරදවා ගැනීම. විකෘති විදිහට ගැනීම කියන එකයි ඒකේ අදහස. පංචස්කන්ධය තියෙන විදිහට ගත්තොත් ආදාන, වරදවා ගත්තොත් උපාදාන. එහෙමනේ. එතකොට පංචස්කන්ධය ඇති සැටියෙන් පවතින ආකාරයෙන් ඒක දැකීම, ඒක පිළිගැනීම, ඒක විවහාර කිරීම ආදාන. විකෘති විදිහට ගත්තොත් ඒක උපාදාන. එතකොට මේ උපාදාන කියන වචනේ තියෙන්නේ තදින් ගැනීම, දැඩිව ගැනීම කියන අර්ථෙත් දීලා තියෙනවා අපේ ධර්ම සම්ප්‍රදාය. එහෙම නැතුව නෙමෙයි. නමුත් ඇත්ත වශයෙන්ම මේක වරදවා ගැනීම, විකෘති ආකාරයෙන් ගැනීම කියන අදහස වඩා යෝග්‍යයි කියලා මට තේරෙන්නේ මගේ අත්දැකීමේ හැටියට. තවත් පැහැදිලි කරොත් අනිත්‍ය දේ නිට්ටය විදිහට ගැනීම. එතකොට එතන තියෙන එක්තරා විකෘතියක්. මේ දේ අනිත්‍යයි, රූප පංචස්කන්ධය අනිත්‍යයි, නමුත් නිට්ටය විදිහට ගන්න. ඉතින් දැන් එහෙම ගන්නෙ නෑ අපි. මොකද අර අනිත්‍ය සංඥාව දැන් වඩලානේ තියෙන්නේ, වැඩිලානේ තියෙන්නේ අර එතන. එහෙම. ඊළඟට අනාත්ම දේ ආත්ම විදිහට ගත්තොත්, හිතාගත්තොත්, තේරුම් ගත්තොත්, වටහා ගත්තොත් අන්න විකෘතිය. දැන් අපි එහෙම නෑ. මොකද අර අනාත්ම සංඥාව වැඩිලානේ තියෙන්නේ. මේ චක්කුසෝත ගාන ජීවහා කාය මන කියන ඒවත් ඊවට අදාළ අනුරූප ආරම්මන, රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ ධම්ම කියන ඒවා අපි කැමති ආකාරයට මනාප විදිහට පවත්වන්න බෑ කියන එක දැන් අවබෝධ වෙලා තියෙනවා. අවබෝධ වෙලා තියෙන කෙනා වැරදි විදිහට ගන්නෙ නෑ. උපාදානය කරන්නේ නෑ. උපාදානය කරන්නේ. ඉතින් වැරදි විදිහට, වැරදි ආකාරයට ගැනීම, වටහා ගැනීම, තේරුම් ගැනීම, අවබෝධ කර ගැනීමයි උපාදාන කියන ස්වභාවයෙන් තියෙන. එතකොට නිවනේ ලක්ෂණය තමයි උපදී පටිනිස්සග්ගෝ. උපාදාන කිරීමක් නැහැ. උපාදාන කරගෙන තියෙනවා නම් ඒකත් අත්හැරලා තියෙන්නේ, අත්හැරිලා තියෙන්නේ. අවබෝධයට එනකොට, මුල් සංඥා හතරට එනකොට උපාදානයක් තිබුණා නම් ඇත්ත වශයෙන්ම අත්හැර. ඕන නම් අපි භාවනා යෝගීන් හැටියට නැවත අපිව පරීක්ෂාවකට භාජනය කරන්න පුළුවන්. මම මේ ඇහැ කන නාසය දිවකය මන කියන ඒවා මං කැමති විදිහට මට ඕන හැටියට පවත්වන්න පුළුවන් කියන හැඟීමක් මගේ තියෙනවද කියලා. එහෙම පවත්වන්න උත්සාහයක් මම ධර්මයෙන් සිටිනවද මගේ ජීවිතේ කියලා ඕනනම් නැවත පරීක්ෂා කිරීමක් කරන්න පුළුවන්. එහෙම කරන එක හොඳයි. භාවනා යෝගීන් හැටියට අපි ගැන අදි탁සේරුවකට නොආ යුතුයි කියලා අපි නිතරම කියලා තියෙනවා. එහෙම අදි탁සේරුවකට එන්නේ අපි නැවත පරීක්ෂා කර බැලීමක් කරනවා. ඒක කෝකටත් හොඳයි. දැන් අපි සාමාන්‍යයෙන් ඔය කය පිළිබඳ වෛද්‍ය පරීක්ෂණ නැවත කරන්න පුරුදු වෙලා තියෙනවනේ හුඟක් අය. ඒත් වශයෙන්ම හොඳයි කියලා මට තේරෙනවා. මම මේ භාවනා ක්ෂේත්‍රය කියන්නේ නිකන් බලනවා. මොකක්ද ඒකට කියන්නේ ටික කාලයකට ගිහිල්ලා ඉතින්
මොන හරි ආබාධිත තත්වයක්, අසනීප තත්වයක් අනුසය වශයෙන්වත් අනුසය කියන වචනේ කියන්න හොඳ නැහැ තෙන්ට මේ නිකන් ආරම්භක මාත්‍රයෙන්වත් මේ ශරීරයේ එහෙම එකක් තියෙනවද කියලා නිකන් සොයා බලන්න. මේ බොඩි චෙක්අප් එකක් කරනවා කියලා කියන්නේ. එහෙම පුරුද්දක් තියෙනවා. මේ මොකටද අර මේ හැඟවිලාවත් ලෙඩ රෝගයක් තියෙනවද නැත්නම් ලෙඩ රෝගයක ආරම්භයක් සනිටුහන් වෙනවද කියලා ඒකෙන් එක්තරා ආකාරයකට ඉතින් අදාළ විශේෂඥ වෛද්‍යවරු කවුරු හරි වේවා ඒ පරීක්ෂණාගාර වලට අපේ ශරීර කොටස් දුන්නම යන්ත්‍ර සූත්‍ර වලට මේ ශරීරයේ වාජනය කෙරුවම ඉතින් ඒ විද්‍යාවන්ට ඒ ශාස්ත්‍රයන්ට අනුකූලව ඉතින් ඒගොල්ලෝ කියනවා ඔන්න දැනට මෙන්න මේ වගේ රෝගී තත්ත්වයක් වර්ධනය වෙමින් පවතිනවා. ඒ ආරම්භක අවස්ථාවේ පවතින්නේ දැන් මේ ප්‍රතිකර්මය කරුවොත් වඩා පහසුවෙන් මේක පාලනය කරගන්න පුළුවන් කියලා. ඉතින් එවැනි වැඩපිළිවෙලක් අපේ මේ වෛද්‍ය ශාස්ත්‍රයේ තියෙනවා. මම මේ උදාහරණයක් කියන්නේ. මේ ඒ වගේ අපි නිතර අපේ මානසික තත්ත්වය පරීක්ෂා කිරීම සුදුසුයි. දැනටමත් අපි ඔය අනිත්‍ය අනාත්ම අසුභාදීනව විපරිණාම සමුදේවය පටිච්ච සමුප්පන්න වැනි ගැඹුරු ධර්මතා අවබෝධ කරගෙන ඉන්නේ තේරුම් අරන් ඉන්නේ. නමුත් ඉතින් නිතර තමන් පරීක්ෂාවට භාජනය කිරීම සුදුසුයි. මම මේ ඇහැ කන නාසය දිවකය මන මේවට ගෝචර වෙන රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ ධම්ම මේවා පිළිබඳව නිත්‍ය සංඥාවක ආත්ම සංඥාවක ඉන්නවද කියලා. එතකොට තමයි තමන්ගේ නිබ්බුතියක් මෙතන තියෙනවද නැද්ද කියලා තමන්ට ප්‍රකට වෙන්නේ, තේරුම් යන්නේ, අවබෝධ වෙන්නේ. එහෙමයි. ඉතින් අපි එවැනි පරීක්ෂාකාරී බවක යෙදෙන්න ඕන. මම හිතනවා මේ රාතන් වහන්සේලා පවා එවැනි දෙයක යෙදුණා කියලා. මේ මහා පුරිස විතර්ක දේශනා කරන අවස්ථාවල එවැනි ඉඟියක් අපිට පේන්න තියෙනවා. මහා පෞරුෂවල හැටි එහෙමයි. තමන් ගැන සොයා බැලීමක් තියෙනවා. මහා පෞරුෂවල. එහෙමයි ඒගොල්ලෝ මේ පෞරුෂය පවත්වගෙන යන්නේ. මහා පෞරුෂය කියලා කියන්නේ මේ නිකෙලස් පෞරුෂයට. වැරදි සිතුම් පැතුම් නැති, වැරදි වැටහීම් නැති, වැරදි කාය වචී චර්යාවන් නැති පෞරුෂයකටයි මහා පෞරුෂය කියලා කියන්නේ. මහා පුරිසෝ කියලා මේ අපේ ධර්ම සාහිත්‍යයේ සඳහන් වෙන්නේ මහා පෞරුෂවල. ස්ත්‍රී වේවා, පුරුෂ වේවා, කුඩා වේවා, ලොකු වේවා, නුගත් වේවා, උගත් වේවා. ඒක නෙමෙයි. ඒකෙන් නෙමෙයි පෞරුෂයම අනින්නේ බුදුදහමේ. මේ ත්‍රිවිධ චර්යාව, කාය වාක් මනෝ ත්‍රිවිධ චර්යාව තුලින් තමයි මහා පෞරුෂමයි. මහා පෞරුෂයක් පවත්වාගෙන යන්නේ ওই විදිහට. ওই විදිහට. ඉතින් ඒක නිසා අපි නිතර පරීක්ෂා කර බැලිය යුතුයි. මේ උපාදාන ගතිය තියෙනවද කියලා. උපදි තියෙනවද කියලා. උපාදාන කරගත්ත නිසා උපදි කියන්නේ. වෙන දෙයක් නෙමෙයි. ඒ උපාදාන කරගන්නේ මොනවද? මේ ඇහැට කනට නාසයට දිවට කයට ගෝචර වෙන දේ. වෙන දෙයක් නෙමෙයි. ඒ ගෝචර කරගන්නා වූ ඉන්ද්‍රිය ඇහැ කන නාසය දිවකය. නැත්තම් මේවා ක්‍රියාත්මක වීම ආයතන. ක්‍රියාත්මක වීමෙන් ගොඩ ගැහෙන දේ කන්ද. ඌව තමයි උපාදාන කරගන්නේ. එහෙමයි. ඉතින් අපි ඒව පරීක්ෂා කර බලන්න ඕනේ. බලද්දී උපාදානය තිබේ නම් ඒක තියෙන බව නැත්නම් ඇති බව දැනගන්න පුළුවන් වෙන්නේ අපිට. මම මේක වරදවාගෙන තියනව නේද? දැඩිව අරගෙන තියනව නේද? කියලා වෙන කෙනෙක් කිව්වට ඒක එච්චර වළංගුතාවයක් නැහැ. ඒක අපිම දැක්කොත් ඔව් මම මේක වරදවා අරගෙන තියනවා නේද කියලා.
එතකොට Tamanට අවංක වෙලා Tamanට පුළුවන් මේ උපාදාන නිරෝධය කරගන්න නිරෝධ. අර තියෙන අකුසලයේ ගිවා දැමීම. තියෙන අකුසලයේ අයින් කිරීම. ඔය නිරෝධ සත්‍ය චතුරාර්ය සත්‍යදී බුදුරජාණන් වහන්සේ නිරෝධ සත්‍ය පැහැදිලි කරන්නේ තස්සායේව තණ්හාය අශේෂ විරාග නිරෝධෝ ඡාගෝ පටිනිස්සග්ගෝ මුක්ති අනාලයෝ කියලා. මේ වචන බලන්න. එතන ගත්තෙත් මේ තණ්හාව. තණ්හා පත්‍යනේ උපාදානං වෙන්නේ. තණ්හාව ගත්තේ. උපාදානයේටත් මුලින් පුරුක. ඊට මුලින් තියෙන පුරුක ගත්තා. එතකොට තස්සායේව තණ්හාය අශේෂ විරාග නිරෝධෝ ඉතිරි නැතිව මේක නිමා කිරීම ඡාගෝ අතහැර දැමීම පටිනිස්සග්ගෝ පැහැර කිරීම මුක්ති මිදීම අනාලයෝ ආලය නොකිරීම ඒ තියෙනවා නම් තමයි ඒ ටික කරන්න තියෙන්නේ අපිට. ඉතින් අන්න නිවීම අන්න එතන තමයි ඒතන් සන්තන් ඒතන් පනීතන් තියෙන්නේ. දැන් අපි කරන්නේ මේ ටිකක් වෙනස් කාර්යයකට මම මේ ඔබේ අවධානය යොමු කරලා තියෙනවා. මේ විරාග සහ නිරෝධ සංඥා දෙකේ. ඉතින් ඔය නිබ්බුතිය ගොංජමාන නිවන භුක්ති විඳින අය බවට පත් වෙන්න ඕනේ. ඉතින් අපිට බලා ගන්න පුළුවන් ඕවයි. උපාදාන තියෙනවනේ උපාදානය සොයා ගන්න පුළුවන් අතහරින්නත් පුළුවන්. ඒ තරම් ප්‍රමාණවත් ප්‍රාමාණික ඥානයක් තියෙනවා. හැකියාවක් තියෙනවා. පුහුණුවක් තියෙනවා. කොහොමද අපි අතහරින්නේ? විදර්ශනාවෙන්. මෙහි යථා ස්වභාවය අපි මෙනෙහි කරා. මං අල්ලගෙන තියෙනව නම් මොකක් හරි දෙයක් මං ඒක තමයි කමටහන කරගන්නේ. ද්‍රව්‍ය භාණ්ඩයක් වස්තුවක් අල්ලගෙන තියෙනව නම් ඒක තමයි විදර්ශනාවේදී කමටහන. මේ ද්‍රව්‍ය මේ භාණ්ඩය මේ වස්තුව නිට්ටයද? ආත්මද? අවිපරිණාමීද? මේවා ඇති වෙනව විතරද ඇති වෙලා තියන්නේ මේවා නිමාවක් නැද්ද මේක? මේක හේතුඵල ධමයක් නොවේද? කියලා විමසා බැලීම. මොකක්ද අර විමසා බලන්නේ අර උපාදානීය වස්තුව. අපි යෝග කතා කරා උපාදානීය ධර්ම පිළිබඳව උපාදාන සූත්‍රات මම කලින් අවස්ථාවේ මතක් කළා. ඉතින් ද්‍රව්‍ය භාණ්ඩයක් වස්තුවක් නම් අර ඒකමයි කමටහන කරගන්න වෙන දෙයක් නෙවෙයි. ඒක පාවිච්චි කරන, ඒක දකින, ඒක පරිහරණය කරන, භාවිත කරන හැම වෙලාවෙම ඒකේ යථා ස්වභාවය මෙනෙහි කරනවා. එවනත් අපි හිතමු උපාදාන වෙලා තියෙන පුද්ගලයෙකුට කියලා. මේ මගේ ස්වාමි පුරුෂයා කියලා, මගේ භාර්යාව කියලා, මගේ දරුවා කියලා, මගේ අම්මා කියලා, තාත්තා කියලා, මගේ යාළුවා, මගේ මිත්‍රයා ආදී වශයෙන් පුද්ගලයා උපාදාන කරගෙන තියෙනවනම් අපිට ඒක දැනෙනවා. මම මෙයා කෙරෙහි ටිකක් ඕනවට වැඩි කියලා. ටිකක් මම මෙයා දකින්නකොට අහනකොට විඳිනකොට මගේ පොඩි අසාමාන්‍ය ගතියක් ඇතුලෙන් ඇති වෙනව නේද? අන්න එතන තියෙන උපාදානීය ගතිය. ඕක අපිට දකින්න පුළුවන්. ඕක වෙන කාටවත් පෙන්නලා දෙන්න බෑ. අන්න එතකොට ඒ තැනත්තාම තමයි විදර්ශනා කමඨහන කරගන්නේ. මෙයා නිට්ටයද? මෙයාගේ මේ ගති ගුණ මම මෙයාට කැමති වෙලා තියෙන්නේ. මෙයාගේ මේ ගති ගුණ නිසා. කැමැත්ත විතරක් නෙවෙයි අකමැත්තත් මෙතන තියෙනවා. ආකමැත්ත. එතනක් තියෙන උපාදානයමයි. උපාදානය කිව්වම අපි දන්නවනේ. ඇලීම, ගැටීම, මුලාව කියන තුනමනේ. උපාදානයට අයිති. අර වරදවා ගැනීම, වැරදි ආකාරයෙන් වටහා ගැනීම, වැරදි ආකාරයෙන් තේරුම් ගැනීම. කියනකොට ඇලීම, ගැටීම, මුලාව කියන තුනම තියෙනවා. සමහර විට අපි උපාදාන කරගෙන තියෙන්නේ ගැටෙන පැත්තේ. කොච්චරවත් අර පුද්ගලයා එක අර උපාදානයේ තියෙන ගැටෙන ගතිය තියෙනවා. එතකොට අපි බලන්න ඕන මේ මෙයා එක්ක ගැටෙන්නේ ඇයි? එහෙම නැත්නම් මෙයාට ඇලිලා ඉන්නේ ඇයි? මෙයාගේ ගති ගුණයක්, ස්වરૂපයක්, ස්වභාවයක්, චර්යාවක් නිසා. සමහරට ප්‍රියමනාප චර්යා ගති ගුණ තියෙනවා නම් ඉතින් අපි ඒ පැත්තෙන් ඇලිලා ඉන්නේ. අනේ මෙයා හොඳයි කොච්චර හොඳ කෙනෙක්ද? මේ වගේ කෙනෙක් නේ ලැබිච්ච එක කොච්චර දෙයක්ද?
කොහොම ගිහිල්ලා අන්තිමට දන්නේම නැතුව සංසාරෙත් ලැබේවා කියලා ප්‍රාර්ථනා කරන මෝඩ තැනට එනවා. ඒ තමයි උපාදාන පත්‍ය භව. අන්න භවය සකස් වෙන හැටි. එහෙම නැත්නම් අනිත් පැත්තට ගිහිල්ලා තරහට, වෛරයට, අමනාපයට, ක්‍රෝධයට ගිහිල්ලා එතනත් ඉතින් සංසාරේ මේට වැටිලා සංසාරේ තරහකාරී කරගන්න මට්ටමටම එනවා. උපාදාන පත්‍ය භව. ඉතින් ඒ හිම ඕනේ නැහැ. ඉතින් මේ මිනිස්යාගේ මේ හොඳ ගති ගුණ. ඉතින් එයාගේ ගති ගුණ. එයා හොඳයි. ඉතින් ඒක එයාට දීලා නිකන්. නරක ගති ගුණ අඩුපාඩුකම් තියෙනවා නම් ඒකත් එයාට දීලා නිකන්. එයාගේ හැටි ඉතින්. ඕක අල්ල ගන්න, බදා ගන්න, ඕක වරදවා තේරුම් ගන්න අවශ්‍ය නැහැ. උපාදාන කරගන්න අවශ්‍ය නැහැ. පුද්ගලයා උපාදාන කරන්න ඕනේ නැහැ. ද්‍රව්‍ය භාණ්ඩ වස්තු උපාදාන කරන්න ඕනේ නැහැ. ස්ථාන සමහරට උපාදාන කරගෙන තියෙනවා. අපි දකිනවා ජීවත් වෙන තැන සමහරු. නැත්තම් සමහරු සේවය කරන තැන, සේවා ස්ථාන උපාදාන කරගෙන. එහෙම නැත්තම් තමන් බණ භාවනා කරන තැන සමහරු උපාදාන කරගෙන. අනේ එතන කොච්චර හොඳ තැනද? ලස්සන තැන, ෂෝක් තැන. අපි ඉතින් බණ භාවනා කරන තැන, කරපු තැන කියලා ඒක උපාදාන කරගෙන තියෙන සමහර වෙලාවට. මේව සියුම් විදියට තියෙන නැත්තේ නෑ. අපිත් ඒව දැකලා තියෙනවා. දැන් මම මගේ ජීවිතේ එහෙම දෙයක් මම දැකලා තියෙනවා. මම භාවනා පුරුදු වුණේ මට හුඟා මේ ස්වභාවය ඇති වුණේ අපේ එක්තරා භාවනා මධ්‍යස්ථානයේ. ඒ අපේ මේ නිලම්බ භාවනා මධ්‍යස්ථානය. කාලයක් යනකම් මට තේරුණා මම මේ ස්ථානයේ උපාදාන කරගෙන තියෙනවා සියුම් විදියට කියලා. වෙන දෙයක් නෙවෙයි මේ ස්ථානයේ සිදුවුණු වෙනස්කම් නැවත ඒ ස්ථානයට ගිහිල්ලා බලනකොට සමහර වෙනස්කම් සිද්ධ වෙනවා. ඉතින් මේ වෙනස්කම් පිළිබඳව සියුම් අකමැත්තක් වගේ දෙයක් ඇති වෙනව නේද කියලා මට තේරුණා. ඒ මොකද? අපි බණ භාවනා කරන තැන අර කාමයේ අකුසලය පුද්ගලයා අතහැරියට මොකද අනිත් පැත්තෙන් මේක සියුම් විදියට උපාදාන කරලා. හැබැයි ඕක වෙන කෙනෙකුට පෙන්නලා දෙන්නත් අමාරුයි. තමන්ම දකින්න. ඒ වගේ අර gedara උපාදාන කරගෙන නැහැ, සේවා ස්ථානේ උපාදාන කරගෙන නැහැ. දැන් බණ භාවනා කරන්න ගිහිල්ලා භාවනා මධ්‍යස්ථානේ උපාදාන කරගෙන ඉන්නවා වෙන්නේ. නැත්නම් භාවනා ගුරුවරයා උපාදාන කරගෙන ඉන්නවා. ඒ ගුරුවරයා Tamanට අවවාද අනුශාසනා කරා, උපදෙස් දුන්නා. ඉතින් එයා උපාදාන කරගන්නවා. එයාට කවුරු හරි මොනවා හරි කිව්වොත් ඔන්න අපිට රිදෙන්න පටන් ගන්නවා. ඇයි? අර පුද්ගලයා උපාදාන කරගෙන. ස්ථානීය උපාදාන කරගෙන. වරදවා ගත්තා. මේ ස්ථානීය නිට්ටයයි ආත්මයි කියන සංඥාවෙන් ගත්තා. ගුරුවරයා නිට්ටයයි ආත්මයි කියන සංඥාවෙන් ගත්තා. ඉතින් වැරදුනේ කොතනද? Tamanට වැරදුනේ. Taman උපාදාන කළා. මේවා හරි සියුම් දේවල්. මෙවැනි උපදි තියෙනවනම් පටිනිස්සග්ගෝ බුදු පියාණන් වහන්සේ කියන එක නිවනට විශාල බාධාවක්. එතන නිවීමක් නැහැ, එතන සැනසීමක් නැහැ. මේ උපදී අතහරින්න ඕන. ද්‍රව්‍ය භාණ්ඩ වස්තු වේවා, භාණ්ඩ හා සේවා වේවා, පුද්ගලයෝ වේවා, ස්ථාන වේවා. තවත් ඉස්සරහට කියන්න දෙයක් තියෙනවා. ඒ තමයි අපි මේවා අතහැරීමෙන් ලබන නිවීමක් සැනසීමක් තියෙනවා. සමහර අය ඒක උපාදාන කරගන්න ඉඩ තියෙනවා. දැන් මේ බාහිර දේවල්, ද්‍රව්‍ය භාණ්ඩ වස්තු, ස්ථාන, භාණ්ඩ හා සේවා, පුද්ගලයෝ මේවා අනිත්‍ය අනාත්ම වශයෙන් දැකලා ඒවා අතහැරි යම පුද්ගලයා තුල ඇති වෙනවා ඒතන් සන්තං ඒතන් පනීතං. ශාන්ත බවක්, ප්‍රණීත බවක්. දන්නේම නැතුව ඒක උපාදාන කරන්න ඉඩ තියෙනවා. ඒක ගැන නිත්‍ය සංඥාවක් ඇති කරගන්න ඉඩ තියෙනවා. ඒක ආත්ම සංඥාවකට දාගන්න ඉඩ තියෙනවා. මගේ මේ ශාන්ත බව, මේ ප්‍රණීත බව නිට්ටයයි.
කියලා හිතා ගන්න. ඒක සදාකාලිකව තියෙන්න ඕන, හැමදාම තියෙන්න ඕන, මැරෙනකන් තියෙන්න ඕන. එතකොට මොකද වෙන්නේ? ආපහු වලේ වැටිලා. ආපහු උපාදානයට ගිහින්. ඕක සමහර අයට වැටෙන්නේ නැති තැනක්. ඊටාම සියුම් තැනක්. අර නරකෙන් හොඳට ආවා, හොඳෙන් වඩා හොඳට ආවා, වඩා හොඳ එක බදාගත්තා. මොකද්ද වඩා හොඳ එක? නිවන. මේ නිවීම, මේ සැනසීම, ඒතන් සන්තං ඒතන් පනීතං, මේ ශාන්ත ප්‍රණීත තත්වයටපත් වෙලා ඒක බදාගත්තා. ඒක උපාදාන කෙරුවා. එතකොට වැටෙන්නේ තතෙන්ටම තමයි. එතකොට ඉතින් ශාන්ත ප්‍රණීත බව නැතුව යනවා. හේ. අර ශාන්ත ප්‍රණීත බව නිට්ටයයි කියලා හිතාගෙන ඉන්න මනුස්සයාට ඕක වෙනස් වෙන වෙලාවක් තියෙනවා. ඔය ප්‍රණීත බව වෙනස් වෙනවා සමහර වෙලාවට. ඒක తాවකාලික වශයෙන් වෙන්නේ. අසතියට ගියාම චුට්ටකට, අසම්පජඤ්ඤයට ගියොත් පොඩි වෙලාවකට හරි අර ශාන්ත ප්‍රණීත බව ගිලිහෙනවා. හැබැයි අරක උපාදාන කරගෙන හිටී කෙනා විශාල වශයෙන් කම්පා වෙනවා. සමහර විට අර කාම වස්තු, ද්‍රව්‍ය භාණ්ඩ වස්තු, පුද්ගලය, ස්ථාන සිද්ධි වෙනස් වීමෙන් ඇතිවන කම්පණයට වඩා කම්පනයක් මේ ශාන්ත බව, මේ ප්‍රණීත බව වෙනස් වීම තුල ඒක උපාදාන කරගෙන හිටියනම් කම්පණය වෙනවා. ඕක හුඟක් අයට අල්ලන්න බැරි තැනක්. අල්ලගන්න බැරි තැනක්. ඔතනත් පහු කෙරුවොත් තමයි නිවන තියෙන්නේ. ඒක පහු කරන්න බැරි නම් නිවීමක් සැනසීමක් නැහැ. මොකද නිවීම සැනසීම අල්ලගෙන තියෙන තැන උතෙන්ට බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ මජ්ජේ මන්තා නලිප්පති කියලා. උභවන්තේ විදිත්වාන මජ්ජේ මන්තා නලිප්පති කියලා. උතන ඔය මැද වගේ තැනක්. අරවා අතහැරලා දාලා ආපු තැන. අතහැරලා දාලා ඇවිල්ලා ඉන්න තැන නැත්නම් ඒ ස්වභාවයේ, ඒ නිවීම, ඒ සැනසීම බදා ගන්න. ඒක මගේ කරගන්න. ඒක ආත්ම කරගන්න. ඒක මට ඕන හැටියට තියෙන්න ඕන. මං කැමති තාක් කාලයක් තියෙන්න ඕන. මේ නිවීම, මේ සැනසීම වෙනස් වෙන්න බෑ කියලා. ඒ ඔතෙන්ට එනකොට ඔය පියවර පහු කරන එක ලේසි නෑ. මොකද ඕක නිවීම, සැනසීම වෙනස් වෙනවා කිව්වම එතකොට ආයෙ සැක කරන්න පටන් ගන්නවා. එතකොට දැන් මේ කියන නිවීම, සැනසීමත් වෙනස් වෙනවා. ආයෙ යනවා මේ උද්දච්ච කුක්කුච්චේට, විචිකිච්ඡාවට වැටෙනවා ඉඩ තියෙනවා. එතෙන්දි තමයි ඔය අදි මට්ටමින් සිහිනුවන වීර්යය පවත්වගත යුතු. ඉතින් මම අද ඔය විරාග සංඥා, නිරෝධ සංඥා කියන සංඥා දෙක නිමා කරනවා, සාකච්ඡා කරලා ඔය ගැඹුරු තැනත් කතා කරන්න මං හිතුවේ ඒකයි. හරි, ඒතං සන්තං ඒතං පනීතං, මේ ශාන්ත බව, මේ ප්‍රණීත බව කොහොමද ඇති වුනේ? සබ්බ සංකාර සමතෝ සබ්බූපතිපටි නිස්සග්ගෝ තණ්හක්කයෝ විරාගෝ නිරෝධෝ කිරීමේ. ඒ ගුණාංග වලින් ලැබුණු දෙයක් මේ ශාන්ත බව, මේ ප්‍රණීත බව. හැබැයි සමහර විට ඒ ශාන්ත බව, ඒ ප්‍රණීත බව උපාදාන කරන්න ඉඩ තියෙනවා. කෙරුවොත් ආය නිවනින් පිටපයින්. ඒ නිසා මේ ශාන්ත බව, ප්‍රණීත බවත් අපි අතහරිනවා. ඒක තමයි ටිකක් හිතා ගන්න අමාරු තැන. මෙච්චර මහන්සි වෙලා ලබාගත් එක අතාරිනවද? ඒක ටිකක් හිතා ගන්න අමාරු එකක්. නමුත් සිද්ධ වෙනවා. ඒක අතහැරියේ නැත්තම් ඒ ශාන්ත බව, ඒ ප්‍රණීත බව උපාදාන කෙරුවා නම්, ඒක මගේ කිව්වා නම්, මට ඕන හැටියට තියාගන්න ඕනයි කියලා හිතුවා නම්, නිත්‍යයි කියලා හිතුවා නම්, මේක වෙනස් වෙන්නේ නැහැ කියලා හිතුවා නම්, ආපහු නිවනින් පිටපැන්න. පතල් කපලා, මැණික් කරලා, ඔක්කොම කරලා, මැණික ලැබුණම මැණික වීසි කරන්න වගේ වැඩක් මේ. මැණික වීසි කරන්න වෙනවා. මොකද? නැත්තම් මැණික උපාදාන කරනවා.
එතන ඉඳලා පටන් ගන්නෙත් ආයේ දුකම තමයි. ආයේ පතල් කපන්න කලින් මැණික් ගරන්න කලින් තිබුණු තත්වයටම තමයි ආයේ වැටෙන්නේ. මේක ලේසි නෑ මේ කාරණේ තේරුම් ගන්න. මේක නිවන් මාර්ගය උගන්වන ඊටාම සියුම් තැනක්, ගැඹුරු තැනක්. ඒකයි. ඒකත් අතාරේ. ඒතන් සන්තන් ඒතන් පනීතන්. ඒකයි ඕවා ගැඹුරු සංඥා හැටියට බුදුරජාණන් වහන්සේ උගන්වන්නේ විරාග සංඥා, නිරෝධ සංඥා. මම හිතනවා අපේ කල්යාණ මිත්‍රයන්ට මේක තේරුම් බේරුම් කරගන්න පුළුවන් ඇති කියලා. වටහා ගන්න බැරි කමක් නැහැ. මේකට ප්‍රමාණවත් තරම් ඥානයක් දැන් තියෙනවා. ඒක නිසා ඉස්සර වෙලා බලන්න මේ ශාන්ත බව, මේ ප්‍රණීත බව තියෙනවද ජීවිතේ. නැත්තම් උපයන්න ඕන. මැනික ගන්න ඕන අතට. පතල් කපන්න ඕන, මැනික ගන්න ඕන, හොදන්න ඕන. මේ දුක විඳින්න ඕන. ඉඳලා මැනික ගන්න ඕන. මැනික අරගෙන ඉන්න නැත්තන්ට අපි යෝජනා කරනවා මැනික විසි කරන්න. නැත්තම් මැනිකට උපාදාන කරගත්තොත් නාගමාණික්කයේ තියෙන තිබ්බ ණයට වෙච්ච දේ තමයි වෙන්නේ. අපේ ඔය කතාවක් තියෙනවා නේද දන්න. මැනික වටා කරකැවෙනවා. ඒ උපාදාන. ඒකත් අතහරින්න කියලා ඔය පියවර දෙකේ කොතනද Taman ඉන්නේ කියලා බලන්න. ශාන්ත ප්‍රණීත බව උපයාගෙන නැත්තම් උපයන්න. කොහොමද උපයන්නේ? සංකාර සමතයෙන්, උපදීපටි නිස්සග්ගයෙන්, තණ්හක්ඛයෙන්, විරාගයෙන්, නිරෝධයෙන්. ඒවා ගැන අපි සෑහෙන විවරණයක් දැන් කෙරිලා තියෙනවා මේ සංඥා දෙක පිළිබඳ කර සාකච්ඡාවේදී. ඉතින් මේ ටික කරපු ගමන්ම අර මැනික ලැබෙනවා. මොකද්ද? සන්තම් පනීත. ජීවිතේ ශාන්ත ප්‍රණීත බව භුක්ති විඳින්න පුළුවන්. භුක්ති විඳිනකොට තමයි දන්නේම නැතුව ඒක උපාදාන කරන්නේ. අප්පා මේක කොච්චර හොඳ එකක්ද? තිබ්බේ නැති එකක් කොච්චර වටින දෙයක් ලැබුණේ. මාන කරන්නත් ඉඩ තියෙනවා. කොහොමද අනිත් අයට මේක නැහැනේ. මට තියෙන ශාන්ත බව, ප්‍රණීත බව, නිවුණු බව, සැනසුණු බව කොහොමද මගේ දරුවන්ට නැහැනේ, ස්වාමි පුරුෂයාට නැහැනේ, භාර්යාවට නැහැනේ, ඥාතියට නැහැනේ, හිතවතාට නැහැනේ කියලා තමන් ගැන මානයක් ඇති කරගන්න ඉඩ තියෙනවා. ඒක ඇලෙන්නේ උපාදාන කරගන්න ඉඩ තියෙනවා. මේක නිට්ටයයි, සුඛයි, ආත්මයි කියලා හිතාගන්න ඉඩ තියෙනවා. අන්න එතෙන්දී ඒ ශාන්ත බව, ප්‍රණීත බව පිළිබඳ ඒ කෙලෙසියත් අතහරින. මේක තමයි මේ මැනික විසි ගන්නවා කියලා. ඉතින් ඔවැනි සියුම් දෙයක් මේ අපි කතා කළේ, අපි මේ සාකච්ඡා කළේ මේ සංඥා භාවනා තුල. ඉතින් අපි පිළිබඳව සංඥා පිළිබඳව සරල තේරුම් කිරීමක් සහිත කුඩා සටහනක් ලැබිලා තියෙන. ওই තරම් ගැඹුරට මම සමහර වෙලාවට ඒකේ වචන වලින් විස්තර කරලා නැති වෙන්න පුළුවන්. නමුත් දැන් මේ සාකච්ඡාව තුළින් ඔබට මේ කාරණේ අවබෝධ කරගන්න, වටහා ගන්න පුළුවන්කම තිබෙනවා. මේ ශාන්ත බව, මේ ප්‍රණීත බව අපි නිවන උපයාගත්තා. උපයාගෙන අන්තිමට නිවන විසිගෙරුවා. ඒක ටිකක් අමුතු කතාවක් වගේ කෙනෙකුට දැනෙන්න පුළුවන්. මේ උපයා මෙච්චර මහන්සියෙන් උපයාගත්ත එක විසි කරන්නේ ඇයි? ලෞකික පැත්තෙන් බලන දෘෂ්ටියෙන් බැලුවොත් නම් මහන්සියෙන් උපයාගත්ත එක රැකගන්න එපා. ඒක තමන්ගේ සන්තකේ තියාගන්න එපා. තමන්ගේ කරගන්න ඕනනේ. නෑ. මේ අධ්‍යාත්මික ගමන් මගේ ඒ විට වැඩි වෙනස් දෘෂ්ටියක් ගන්න. මේක පටිසෝතගාමි. මේක සම්මා දිට්ඨියෙන් යන එකක්. මිච්ඡා දිට්ඨිය ඇතුලේ තමයි කියන්නේ ලෞකික දෘෂ්ටිය අපි ඒකට කියන්නේ මිච්ඡා දිට්ඨිය කියනකට වැඩි. ලෞකික දෘෂ්ටිය ඇතුලේ නම් උපයාස අපයාගත් එක රැක ගන්නවා. අධ්‍යාත්මික පැත්තේ, ලෝකුත්තර පැත්තේදී උපයාස අපයාගත් එකත් විසි ගන්නවා. විසි කරනවා කියලා කියන්නේ ඒ දේ භුක්ති විඳිනකොට ලැබෙන සුඛය, සෝමනස්සය නිසා ඒකට බැඳෙන්න ඉඩ තියෙන. ආපහු අර
හැංගිලා හිටපු අවිද්‍යාව සියුම් අවිද්‍යාව මේක නිට්ටයයි මේක ආත්මයි මේක සුඛයි මේක සදාකාලිකයි මේක නැති වෙන්නේ නැති එක කියන තැනට එන්න ඉඩ තියෙනවා. මොකද අපි අවිද්‍යාව තල්ලු කරලා දාලා තියෙන්නේ එළියට. අවිද්‍යාවත් බලාගෙන ඉන්න ආපහු කොහොම හරි රිංග ගන්න. අවිද්‍යාව රිංග ගන්න පුළුවන් එක තැනක් කොතන? ලැබූ ශාන්ත බව ලැබූ සංසුන් බව මේ ප්‍රණීත බව නිට්ටයයි කියලා හිතුවනම් ආත්මයි කියලා හිතුවනම් අවිපරිණාමී කියලා හිතුවනම් අවිද්‍යාවට දොර ඇරුණා ඉතින්. ඒ දොරත් වහලා තිබ්බොත් තමයි සම්මා ඥාන සම්මා විමුක්ති. අපි මේ කතා කරන්නේ සම්මා ඥාන. ඒ දොරත් වැහුවන සම්මා විමුක්ති. ඒකයි රහතන් වහන්සේ ගැන කියනකොට කියන්නේ දසහංගේහි සමන්නාගතෝ අරහති උච්චති කියලා. දසහංගේට වැටෙන්නේ ආර්ය ශ්‍රාංගික මාර්ගාංග 8 වැඩුව. වැඩිමින් තමයි අර ශාන්ත ප්‍රණීත බව උපයාගත්තේ සපයාගත්තේ. ඒකත් විසිකරුවම තමයි ඉතිරි අංග දෙක ලැබෙන්නේ. සම්මා ඥාන සම්මා විමුක්ති. ලැබෙනවත් නෙමෙයි දැන්. විසිකල්ලා ඉන්නේ දැන්. ඒකයි බුදු පියාණන් වහන්සේ දසහංගේ සමන්නාගතෝ කිව්වේ. එතෙන්ට එන්න පුළුවන් කෙනෙකුට. මේක ටිකක් අමුතුයි. ලෞකික මාර්ගයෙන් නම් උපයාස අපයාගත් එක රැක බලා ගන්න ඕනේ, නඩත්තු කරන්න ඕනේ, බෙදා හදා ගන්න එපා, අනිත් අයටත් දෙන්න එපා. ප්‍රචාරය කරන්න එපා, වැඩි දියුණු කරන්න එපා. ඒ ලෞකික සම්මාදිට්ඨිය හැටිම, ලෞකික පැත්තේ හැටිම. ලෝකුත්තර පැත්තේ හැටි හරමයි. ඉතින් හොඳයි. අපි ඔය දස සංඥා වලින් ඔය සංඥා දෙක පිළිබඳ සාකච්ඡාව මෙතකින් නිමා කරනවා. මම අද වැඩි කාලයක් ඉතිරි කරනවා අපේ කල්යාණ මිත්‍රයන්ට මේ පිළිබඳව යමක් සාකච්ඡා කරන්න අදහසක් විමසන්න ඉදිරිපත් කරන්න තියෙනවා නම් සමහර විට මම පැහැදිලි කර සමහර දේවත් පිළිබඳ මොනවා හරි අපැහැදිලිතාවයක් තියෙනවා නම් කරුණාකරලා ඒ පිළිබඳව යම් විමසීමක් කරන්න. ඒ වගේම මේ නිබ්බුතිය භුක්ති විඳින ඇත්තෝ ඒක අනුපාදානව භුක්ති විඳිනවද කියන කාරණේ අවබෝධ කරගන්න තේරුම් ගන්නත් එක්කලා සාකච්ඡාවට ඉතිරි කාලයේ අපි අවකාශයේ තබමින් මේ පිළිබඳව විරාග සංඥා නිරෝධ සංඥා පිළිබඳව කර විවරණේ මම විරාම කරන්න කැමතියි. තවදුරටත් මේ සාකච්ඡා වාරයේ තුල අපිට යමක් පැහැදිලි කරගන්න තිබේ නම් අපිට පුළුවන් ඒ කාලය ප්‍රයෝජනෙට ගන්න. හොඳයි. ඒ සඳහා අපි කාලය වෙන් කර ගන්නවා මෙතෙන් සිට. දේශනාවක් අහලා නැහැ ස්වාමීන් වහන්සේ මම. එතකොට ඕකට නේද එහෙනම් කියන්නේ පාරුවෙන් එහා පැත්තට ගියාම පාරුව තියලා යනවා කියන්නේ. ඔව්. ඉනිමගේ නැගලා ඉනිමකට පයින් ගහනවා කියන්නේ පාරුවෙන් එතර වෙලා පාරුව දාලා යනවා කියන්නේ ඒක තමයි. සාදු සාදු. කුසල් ස්වාමීන් වහන්සේ වන්ද නමස්කාර කරමි. කෙරෙන සරණයි අපි ඇහෙනවද? ඇහෙනවා. වහන්සේ අද අර කියවා වගේ කලින් මහත්මිය කියවා වගේ මේ ධර්ම අද දේශනාවෙන් අපි සෑහෙන තැනකට ගෙනියනවා මේ නිවනත් ආපහු විසිකරලා පැත්තකට දාන්න කියන්නේ. ඒ තුලින් අපිට සෑහෙන ලොකු පරාසයක ජීවිතේ පිළිබඳවත් හොඳ නැවත ආවර්ජනයකට එන්න අපිට හැකියාව ලැබෙනවා. අපි සමහර දේවල් ජීවිතේ නැවත නැවත අපි ළඟා කරගන්න විශේෂයෙන් අපේ ඥාති පරිවර්තයේදී ඥාති පරිවර්තයත් එක්ක ජීවත් වෙති දෙමෝපියෝ අපිට අතාරින්නම බැරුව වගේ යනවා. ඊට පස්සේ ඥාති පරිවර්තය අනිත් ඉන්න සහෝදර නෑදෑයෝ යාළු මිත්‍රයෝ අතාරින්න බැහැ වගේ අවස්ථා අපිට එනවා. මොකද ඒ අයගෙන් අපිට ලැබිච්ච මේ ලෞකික ජීවිතයේ ලැබිච්ච සහයෝගය නිසා සමහර වෙලාවට අපිට තවදුරටත් ඒ සහයෝගය පාවිච්චි කරන්න
අවස්ථාවන් යෙදෙන නිසා තවදුරටත් අපිට ඒ ලෞකික ජීවිතයේ පුද්ගලයන් පාවිච්චි කරන්න වෙනවා. මේ අවස්ථාවන් වලදී අපිට සමහර වෙලාවට ගැටලු සාගත තත්ත්වයන් ආවම දැන් වහන්සේගේ අද දේශනාව තුළ පැහැදිලිව අපිට දැනෙන දෙයක් තමයි ඒවා ඒ අර කිසිම දෙයකට ඇලීමකින් ගැටීමකින් තොර අපි පාවිච්චි කරන නමුත් හදිසි උදාහරණයක් ගත්තොත් තමන්ගේ දෙමව්පියෝ ලෙඩ වුණොත් ඊට පස්සේ වගේ අවස්ථාවකදී අය රක බලා ගැනීමේදී එන ගැටලු සාගත තත්ත්වයන් වලදී අපිටත් එම තත්ත්වයේම උදා වේද යන වගේ අපේ නිකන් මානසික බියක් ඇති වෙනවනේ අපිට දැන් ඒකත් තේරෙනවා මේ හැබැයි හැම තැනකදීම අපිට සිහිය අපිට දැක්ක හැම තැනදීම අපිට සිහිය මේක හේතුඵලවල සතර මහ භූතවල හේතුඵලවල ප්‍රතිඵලයක් හැටියට අපි දකින්න හැම දෙයකම අපිට වැරදි වැඩක් අපි දැන් කරත් ඒක සමහර වෙලාවට අපි මේ වැරදි වැඩේ කරනවා. අපි ඒ සිහියෙන් ඉන්නවා. ඒ සිහියෙන් හිටියත් අපි තාම මේ ලෞකික පුද්ගලයන් එක්ක ඉන්න නිසා සමහර වෙලාවට අධික ලෙස අපි මේ පැත්තට මේ තාම ඇදලා යන ස්වභාවය තියෙන මේක පාලනය කරගන්න අප තුළ කොයි වගේ පසුබිමක් මේ පසුබිමක් අපි තවදුරටත් ගොඩනගා ගත යුතුද කියන එක වහන්සේ නැවතත් අපිට උත්තර දේශා වීර්ය වඩා ගන්න ඕන ඒ ශක්තිය හැම දෙයක්ම වඩා ගන්න ඕන කියන එක. නමුත් සමහර වෙලාවදී එන අධික ප්‍රශ්නේදී ඒ අය අපිට පාවිච්චි නොකරන බැරි අවස්ථා තියෙන ඒ අවස්ථාවේදී අපි කෙසේද මේ ලෞකික පුද්ගලයන් පාවිච්චි කරගෙන මේ අපේ ආධ්‍යාත්මික ගමන් වග නැවත ඉදිරියට ගෙනියන්නේ කියන එක ගැන ටිකක් මම හිතන්නේ අද දේශනාවත් එක්ක අපිට පැහැදිලි කරොත් හොඳයි කියලා මම හිතනවා. මෙතන තියෙන්නේ අත් වශයෙන්ම දැන් හොඳ තත්ත්වයක් පේනවා දැනට මේවා මේ උපාදාන කරනවා නම් කරන බව දැනෙන එක ඒක යෝගියට වැටහෙනවා නම් ඒක හොඳම හොඳ තත්ත්වයක්. අපි ඉස්සර අපි මේවට මේ ද්‍රව්‍ය භාණ්ඩ වස්තු වලට පුද්ගලයන්ට ස්ථාන වලට ඒවා උපාදාන කරගන්න බව උපාදාන කරගෙන හිටිය දන්නේ නැහැ. අපි දැනගෙන හිටියේ නැහැ. එහෙම ගැටලුවක් අපි තුල තියෙනවා කියලා. නමුත් දැන් අපි ඒක දකිනවා. ඒ දැකීම හරිය විශිෂ්ට දෙයක්. ඊට පස්සේ දැන් අහන්නේ කොහොමද ඒක අඩු කරගන්නේ කියලා. බුදුරජාණන් වහන්සේ කියන්නේ මේ ඩොස් එක වැඩි කරන්න කියලා බේතේ. දැන් අඩු මාත්‍රාවෙන් ගත්තම මේ ලෙඩේ සනීප වීම ප්‍රමාද වෙනවා. එතකොට වෛද්‍යවරයාගෙන් අහුවොත් වෛද්‍යවරයා කියන්නේ එහෙනම් අපි බෙහෙතේ මාත්‍රාව වැඩි කරමු කියලා. එතකොට බෙහෙතේ මාත්‍රාව කියන්නේ ආපහු සතිය සම්පජඤ්ඤේ විරිය ආයි අර මං අදි කුසලයේ කියලා කිව්වේ අදි මට්ටමින් යොදන්න ඕන. අදිමත්ත කියලා බුදුහාමුදුරුවෝ පාවිච්චි කරන වචන. අදි මාත්‍රාවෙන් යොදනවා කියලා කියන්නේ. අපි මේ ඔය ද්‍රව්‍ය භාණ්ඩ වස්තු එක්ක ඉන්නේ නැහැ පුද්ගලයෝ එක්ක ඉන්නේ නැහැ කියන කතාවක් නෙමෙයි මේ. ඒගොල්ලොත් එක්ක ඉන්නකොට ඒගොල්ලොත් එක්ක ගනුදෙනු කරනකොට මේ ලෝකේට අයත් යම් දේවල් තවමත් අපි කරනවානේ. දැන් මව්පිය ආසනීප වුණොත් ඉතින් අනිවාර්යයෙන්ම ලෝක සම්මතයේ හැටියට යුතුයකම හැටියට ශිෂ්ට සම්පන්න භාවයට අනුව අපි ඒ ඇත්ත බලා කියා ගන්න ඕනේ. අප උපස්ථාන කරන්න ඕනේ. ඒක ඒ ඇත්ත මොන තත්ත්වයේ හිටියත් ඒක ශිෂ්ට සම්පන්න භාවය ඇතුළේ ඒක තියෙනවම. නමුත් ඒ කටයුත්ත යෙදෙනකොට එහෙම නැත්නම් යාළු මිත්‍රව ආශ්‍රය නිස්රය කරනකොට එහෙම නැත්නම් සේවා කටයුතු කරනකොට සමාජ සේවා කටයුතු කරනකොට ලෝකයේ රටේ යුතුයකම් වගකීම් දරනකොට ඉතින් ඒවා ඔය තියෙනවා. හැබැයි අදිමාත්‍ර කුසලය එතන තියෙන්න ඕන. අදිමාත්‍ර කුසලය කියන්නේ සතිය අදිමාත්‍රාවෙන් යෙදෙන්න ඕන. මම දැන් මේකේ යෙදිලා ඉන්නේ. මේක මම කියලා මගේ කියලා කරගන්න දෙයක් නැහැ. මේක කළ යුත්තක් නිසා කරනවා. කළ හැක්කක් කළ යුත්තක් නිසා කරනවා. ඉතින් මේ මොහොතේ මම කවුද? දැන් මම මේ වැඩේ මේ කරන වෙලාවේ මම කවුද? ඉතින් මමත් එතන නිකන් ඒකට මේ ලොක්ෙක් ප්‍රමුඛෙක් වෙන්න ඕනෙත් නැහැ, ගැත්තෙක් වෙන්න ඕනෙත් නැහැ. ඉතින් ලොක්ෙක් වෙන එකයි ගැත්තෙක් වෙන එකයි දෙකම අකුසලයි. මම ඉතින් මේක කරන අපි සමහර දේවල් කරන්න ගියාම ලොක්ක වෙනවා. සමහර දේවල් කරන්න ගියාම ගැත්ත වෙනවා.
ඒ ඕනේ එහෙම. එහෙම ඕනේ මම මේක කරනවා. ඉතින් මේක හොඳට කෙරුවයි කියලා මම ලොක්ක වෙන්න ඕනේ. ඉතින් ඒක හේතුඵල ධර්මානුකූලව වැඩේ හොඳට පිළිවෙලට ලස්සනට කෙරේ. සමහර වෙලාවට මම යමක කෙරෙන්නේ මගේ බුද්ධිය අවබෝධය මත විතරක් නෙවෙයි වෙන වෙනත් අයගේ උපකාරක ධර්ම අනිත් අයගේ දැනුම අරව මේව පාවිච්චි කරගෙන යනවා ඉතින් මගේ කොටසක් දාගෙන. එතකොට මං ගැත්ත වෙන්න ඕනෙත් නැහැ. හේතුඵල ධර්මානුකූලව සමහර වෙලාවට අපි අපේ සම්පූර්ණ ශක්තිය බුද්ධිය හැකියාව දක්ෂකම පාවිච්චි කරලා යම් යම් වැඩ කටයුතු වලදී සිටිනවා. එතෙන්දී ලොක්ක වෙන්න ඕනේ. එහෙම නැත්නම් මගේ බුද්ධිය දක්ෂකම හැකියාව චුට්ටයි තියෙන්නේ මං අනිත් අයගේ වේගතු බෙගතු කරගෙන තමයි මං වැඩ කටයුතු කරගෙන යන්නේ. එතකොට වැඩේ ගැන හිතනවා මිසක ගැත්ත වෙන්න ඕනෙත් නැහැ. එතකොට මේ හැම තැනදීම මම කවුද? මම මොකද්ද කරන්නේ? දැන් මම කවුද? නේ? ඊළඟට මේ කරන කාර්යය හරිද වැරදිද යුක්ති සහගත අයුක්ති සහගත සතිය පිහිටවන උපරිම තත්ත්වය බලපුවාම තමන් එතන තමන්ගේ බුද්ධියෙන් ශක්තියෙන් කැපවීමෙන් කරන දේ වේවා අනිත් අයගේ උදව් උපකාරات ලබාගෙන කරන දේ වේවා දහමට අනුව විමසලා බලලා මේක හරිනම් හරි කරගෙන යනවා වැරදි නම් අතහැරලා දාන්න. එච්චරයි. ඉතින් මෙතෙන්දි කරන්නේ තවදුරටත් සිහිනුවන වීරිය උපරිම තත්වයට තියෙන තත්වයටත් වඩා වැඩියෙන් යෙදීම. අර දොස්තර මහත්තයාගේ භාෂාවෙන් කිව්වොත් ඩොස් එක වැඩි කරන එක තමයි. බුදුහාමුදුරුවෝ සත් අට වන බව දුකට වේදානා. උන්වහන්සේගේ උපදේශයත් ඒකමයි. යම් ප්‍රමාණයකට හරි අනුසේ වශයෙන් හරි මේවට නිකන් උපාදාන ගතියක් බැඳෙන ගතියක් මොනවා හරි තියෙනවා නම් එහෙනම් අපි තවත් ටිකක් වැඩි කරමු සිහිය. තවත් ටිකක් වැඩි කරමු මේ ධම්මවිචය ධර්මානුකූලව මේවා ගැන හිතන මතන ගතිය වැඩි කරමු. තව ටිකක් වීරිය වැඩි කරමු. එතකොට ඔය දැනට යන්තම් හරි තියෙනවා නම් බැඳෙන ඇලෙන බැඳෙන මුලා වෙන ගතියක්, උපාදානීය ගතියක්, තණ්හා ගතියක් ඒකත් අපිට කඩන්න පුළුවන්. ඒකයි ඔතන උත්තරේ. වෙන දෙයක් නෙමෙයි. ඔය තිය කරන කියන දේවල් දැනටත් අපේ ජීවිතයේ ආර්ය ශ්‍රාවකයෝ වුණාම අපි හරියට තෝරලා තියෙනවා. අපි දැන් පව් අකුසල් කියන ඒ දේ අතහැරලා තියෙනවා. දැන් අපි පින් කුසල් කියන ගණේට අයිති දේවල් වලනේ මේ යෙදී සිටින්නේ. දැනට අපි එහෙමනේ. ඒතකොට ඒ දේ සම්බන්ධයෙන් තමයි ඔය යම් ආකාරයක උපාදානීය ගතියක් තියෙනවා නම් බැඳෙන ගතියක් තියෙනවා නම් තියෙන්නේ අන්න ඒ දේවල් සම්බන්ධයෙන්. එතෙන්දී වෙන කරන්න දෙයක් නැහැ. ඔය කරන දේවල් ටික අතහැරලා දාන්න බෑනේ. දැන් අපි මේ ආර්ය ශ්‍රාවක ජීවිතෙත් අපි එක් පැත්තකින් අපේ ජීවිත නඩත්තුව ජීවිතේ පැවැත්ම සඳහා යම් වැඩ කොටසක් කරනවා. ඒක එකක්. ඒක ඉතින් අපි මැරෙනකම් කරන්න ඕන වැඩක් නේ. දෙවෙනි එක අපි වටා ඉන්න මේ අපේ දිවි පැවැත්මට ආධාරක වෙන වර්තමානයේ ආධාරක වෙන පුද්ගලයෝ සහ ඒ වටපිටාව. එහෙම නැත්නම් අතීතයේ ආධාරක වුණ ඔය අම්මා තාත්තා ගැන කතා කරුවේ. තමයි අම්මා තාත්තා අතීතේනේ අපිට ආධාරක වුණේ. දැන් ඒ ඇත්තෝ අපිට දැන් ආධාරක වෙන්නේ නැහැ. ඒ ඇත්තෝ දැන් හොඳටම දුර්වල වෙලා වියපත් වෙලා ලෙඩ ඇඳට වැටිලා ඉන්නේ. ඒගොල්ලෝ අපේ ජීවිත පැවැත්මට දැන් ආධාරක වෙන්නේ නැහැ. අතීතයේ ආධාරක වුණ ඇත්තෝ ඉන්න පුළුවන්. මියගේ ඥාතීන් වුණත් එහෙම. ඉතින් අපි සමහර වෙලාවට මේ වර්තමානයේ අපේ ජීවිතවලට ආධාරක වෙන උපකාරක වෙන ඇත්තෝ මිනිස්සු සහ පරිසරය වෙනුවෙන් යමක් කරනවා. අපි මේ පරිසරයේ ගහකොළ හිටවන්නේ. අනිත් ඉස්සර හිටපු ගෙඩි පළදාව අපි කාපු අය කන අය. ඉතින් පරිසරයට ගහකොළ හිටවනවා. අතීතයේ අපිට උදව් උපකාර කරපු අපිව රැක බලාගත්ත හැදූ වැඩූ මව්පියෝ දැන් ඒවා අපිව හදා වඩා ගැනීමකුත් නැහැ රැක බලා ගැනීමකුත් නැහැ. ඒ කිරීමේ හැකියාව කුන්දලට ඇත්තෙම නැහැ. ඒ වුණාට අපි ඒගොල්ලන්ව බලා කියා ගන්න රැක බලා ගන්න. ඉතින් යුතුයකම් වගකීම් හැටියට කොටසක් අපේ ජීවිතයේ තියෙන. ඔච්චරයි තියෙන හරි සරලයි. පොඩි දේවල් ටිකක් දැන් තියෙනවා. දැන් ලෝකේ බදන්න අල්ලන්නේ යන්නේ නැහනේ. කීර්ති ප්‍රශංසා හොයාගෙන යන්නේ නැහනේ. ගරු සත්කාර සම්මාන හොයාගෙන යන්නේ නැහනේ. ඒවා නිෂ්ඵලයි දීනයි හීනයි කියලා දැන් අවබෝධ වෙලානේ තියෙන්නේ. දැන් ආර්ය ශ්‍රාවකයට තියෙන්නේ හරිම කුඩා චූටි වැඩ කොටසක් තියෙනවා.
ඉතින් ඔය වැඩේ කරන්න යද්දි සියුම් උපාදානයක් මතුවෙන්න පුළුවන්. එතකොට බලනවා අදි අර බෙහෙත වැඩි කරලා බලන්න. අදි සතිය අදි මාත්‍රාවෙන්. ධම්මවිචේ අදි මාත්‍රාවෙන්. විරිය අදි මාත්‍රාවෙන් තියාගන්න. එතකොට අර ඒ තියෙන සියුම් උපාදානියත් බැඳීමක් මොන හරි තියෙනවනම් නිකන් වද වෙන ගතියක් තියෙනවනම් ඒකත් අත්හරින්න පුළුවන්. ඒක අමාරු නෑ. ඉතින් එතනින් අර නිවීම සැනසීම එනවා. සන්තම් පනීතම් ඒ ශාන්ත ප්‍රණීත බව එනවා. ඉතින් ආපුවම ඒකත් ඉතින් අතාරින එක නේ තියෙන්නේ. ඊළඟ පියවරේ. ඒ ඔහොමයි ක්‍රමේ. අරක අදිමාත්‍රාවෙන් යෙදීම. අදිමත්ත කියන වචනේමයි බුදුරජාණන් වහන්සේ පාවිච්චි කරලා තියෙන්නේ. ඒක තමයි මට කියන්න තියෙන කාරණේ සම්බන්ධයෙන්. ඒක සරල කාරණා පැහැදිලි කරපුවා. ස්වාමීන් වහන්සේ අවසරයි. ඔබ වහන්සේ දේශනා කරපු මේ දස සංඥා දේශනාව අවසානයේදී මම දැක්කේ ස්වාමීන් වහන්සේ මේ පංච උපාදානස්කන්ධය විනිවිද දැකීම රූපය පෙන පිටක් වේදනාව දිය බුබුලක් සංඥාව මිරිඟුවක් සංකාර කෙසෙල් කඳක් විඥාන මායාවක්. ඒක ඒ මායාව එහෙම පිටින්ම ස්වාමීන් වහන්සේ දැකීමෙන් එහි ආස්වාදයේ ආදීනමේ නිස්සරණේ අවබෝධ වීමත් සමගම ස්වාමීන් වහන්සේ මේ උපදීපටිනිස්සග්ගෝ කියන එක පැහැදිලිව අවබෝධ වුණා. මට ඒ අවස්ථාවේදී මගේ මනසින්ම ස්වාමීන් වහන්සේ මේ මොහොතේම නිවන ප්‍රත්‍යක්ෂ වුණා වගේ මට දැනුණා ස්වාමීන් වහන්සේ. ඒක හරි. ඒ කියන්නේ උපදීපටිනිස්සග්ගෝ තණ්හක්කයෝ විරාගෝ නිරෝධෝ නිබ්බාන කියලා බුදු පියාණන් වහන්සේ පැහැදිලි කරන්නේ ඒක තමයි. ඒ අවබෝධය එනකොටම අර නිකන් ආලෝකෝ උදපාදි කියලා බුදුරජාණන් වහන්සේ තමන්ගේ අර ඇති වුණු අභ්‍යන්තරික වෙනස පැහැදිලි කරේ. චක්කුං උදපාදි ඥානං උදපාදි පඤ්ඤා උදපාදි විද්‍යා උදපාදි ආලෝකෝ උදපාදි. ඇත්ත වශයෙන්ම මේක වෙනවා. ඒ කියන්නේ අර කිසිම අඳුරු අහුමුල්ලක් නැහැ. නොතේරෙන දෙයක් අපැහැදිලි දෙයක් නැහැ. මේ පංචස්කන්ධයේ යථා ස්වභාවය තේරුණා. ඉතින් ඒකේ පැහැදිලි. ඉතින් ඒ වැටහීම ආව තේරුණා. අවබෝධයටපත් වුණා. එතන තිබුණු යම්කිසි කුඩා දූවිල්ලක ප්‍රමාණේ හරි අවිද්‍යාව නැත්තම් තණ්හාව මොනවා හරි දෙයක් තිබ්බනම් ඒකත් අර මේ පිඹහැරිය වගේ තත්ත්වයක් ඇති වෙනවා. ඉතින් ඒක තමන් දකින්න ඕන, විඳින්න ඕන ඒ නිබ්බුතිය, ඒ නිවීම, ඒ සැනසීම. හැබැයි ඉතින් ඒකත් අපි අතහැරලා ඉන්නේ. ඒකයි විශේෂත්වය. ඒක හරිය ඔබතුමී කියන්නේ අත්දැකීම. අත්දැකීම මම කිසිසේත් යෝගීගේ අත්දැකීමක් මම අව탁සේරු කරන්නේ නැහැ. මම විශ්වාස කරනවා මේ මාර්ගයේ යන ඇත්තෝ මේ ඵලය ලබනවා කියලා. ඒක අපිටත් අත්දැකීම තුල කියන්න පුළුවන්. අපි ලබාගෙන තියෙන ඵලයේ යම් ප්‍රමාණයක් තියෙනවා. ඒ ප්‍රමාණය අපිට විශ්වාසයි, අපිට ප්‍රත්‍යක්ෂයේ තියෙනවා. ඒ අනුව මම ඕනෑම යෝගීගේ මාර්ගයේ යන ඕනම කෙනෙක්ගේ ඵලය මම විශ්වාස කරනවා. මේක ඔහු ලබනවා, ඒ නුබ්බුතිය, ඒ නිවීම, ඒ සැනසීම තියෙනවා කියලා. ඉතින් තමන්ට ඇති ඒක. තමන්ට අවබෝධ වුණා. තමන් ළඟ තිබුණු ඒ ස්වභාවය නැත්තම් ඒ උපාදාන ගතිය අයින් වුණා. එතකොට තමන් තුල ඇති වුණු වෙනස අර විමුක්තස්ස විමුක්තമിതി ඥානං හෝති කියලා උතනින් බුදුරජාණන් වහන්සේ නතර කෙරුවා. ඔය මාර්ගයේ ලස්සනට කියාගෙන ඇවිල්ලා යථා භූතං ඥානතෝ පස්සතෝ යථා ස්වභාවය දැනගත්තම නිබ්බින්දති නිබ්බිදාවටපත් වෙනවා. නිබ්බිදා විරජ්‍යති. එතනින් විරාගයට විරාගා විමුච්ඡති. විමුක්තිය ලබනවා. විමුක්තස්ස විමුක්තമിതി ඥානං හෝති. මිදුණු කෙනා දන්නවා තමන් මිදිලා තමන් තුල මිදීම වුණා කියන කාරණේ.
ඉතින් ඒ අත්දැකීම හොඳයි. ඒක භුක්ති විඳින එකයි තියෙන්නේ. එතන ඉඳලා ඒ ස්වභාවයේ නිවුණු සැනසුණු බව භුක්ති විඳින. අපි ඒක අනුමෝදන් වෙනවා සාදු කියලා. හැමෝගෙම නිවන. ඔබ වහන්සේට ගොඩාක් කුසල ලැබේ හාමුදුරනේ. මම මේ දහම හොඳින් ඔබ වහන්සේගෙන් ප්‍රත්‍යක්ෂ කරගන්න මට උපයෝගී වුණා ඔබ වහන්සේ. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. අපි අපේ ජීවිත අත්දැකීම් බෙදා හදා ගන්නවා නම් ඒක අපිට අවස්ථාවක් සැලසෙනවා. මේ අත්දැකීම අපේ ජීවිතේට කිට්ටු කරලා බලන්න. තව කෙනෙක් මෙහෙමයි කියලා කිව්වම අපි පුරුදු කරගෙන තියෙන්නේ මමත් එහෙමද කියලා මා තුළින් මේ අත්දැකීම ලබන්න හෝ ඒක තියෙනවද කියලා පරීක්ෂා කර බැලීමකට අපිට යන්න පුළුවන්. ඒක නිසා මේ යෝගී ජීවිතයේ අත්දැකීම් වුණත් අපි පොදුවේ ඉදිරිපත් කළ හැකි අවස්ථාවල ඉදිරිපත් කිරීම සුදුසුයි. අඩුපාඩුවක් හැටියට අපි දකින්නේ දැනට අපේ ජීවිතයේ අඩුපාඩුවක් හැටියට තියෙන අත්දැකීමක් හැටියට ඉදිරිපත් කළාට අපි කල්යාණ මිත්‍ර සමාජයකදී ඒක අඩුපාඩුවක් ඒ කියන්නේ පුද්ගලයෙක් අවමානයට ලක් කිරීමක් බවට පත් වෙන්නේ නැහැ. ඒ වගේම තමන් ලබා තියෙන කිසියම් ගුණාත්මක භාවයක් අත්දැකීමක් හැටියට ප්‍රකාශ කරාට අපි ඒක අධිතක්සේරුවකින් අරගෙන කටයුතු කරන්නේත් නැහැ. අපි ඒකත් බලනවා අපිට ඒ දේ අපි ළඟ තියනවාද අපි කොහොමද ඒක උපයන්නේ කියලා. ඒක නිසා මේ කොයි ආකාරයේ අත්දැකීම් වුණත් ධනාත්මක අත්දැකීම් ඍණාත්මක අත්දැකීම් කොයික ප්‍රකාශ කරත් අපිට ඒක පොහොරක් වෙනවා. අපිට ඒක ආධාරකයක් වෙනවා අපි යන ගමනට. අපි වුණත් එහෙමයි. අපේ ගුරුවරු සමහර අවස්ථාවල අපි උන්වහන්සේලාගේ අත්දැකීම් අපිට කිව්වම අපි එකපාරට නිකන් පුදුම වීමක් වගේ වුණා. ඉතින් අපි කිව්වා පුදුමයිනේ අපේ හඳුනේ එහෙම දෙයක් අපිට හිතා ගන්න බෑනේ. නෑ හිතා ගන්න නෙමෙයි ඒක කරලා බලන්න. පුදුම වෙන්න දෙයක් මේකේ නැහැ. කිසිම දෙයක් මේ විස්මයටපත් වෙන්න පුදුමයටපත් වෙන්න දෙයක් මේ ආර්ය ප්‍රතිපදාවේ ආර්ය මාර්ගයේ නැහැ. කරලා බලන්න. එතකොට මේ අත්දැකීම ලැබේ. ඒක නිසා අර තව කෙනෙකුගේ ආධ්‍යාත්මික පක්ෂයේ අත්දැකීම කොයි මට්ටමින් වුණත් ප්‍රකාශ කිරීම කල්යාණ මිත්‍ර සමාජයකදී අපි ඒ කල්යාණ මිත්‍රත්වයෙන් බාර ගන්න. ඒ නිසා ඒව වුණත් වැදගත්. සාකච්ඡා සම්මන්ත්‍රණවලදී සමහර අය ඒ වගේ අත්දැකීම් කියන්නේ ඒ තරම්ම රුචි නැහැ. නමුත් අපි ඒවට ටිකක් උනන්දු කරවන්න අවශ්‍යයි. එතකොට තමයි අපි විවර වෙන්නේ. අපි විවර වුණොත් කල්යාණ මිත්‍ර සමාජයක් තුල අපිව විවරණය වෙනවා. ඒක හරි වැදගත්. ඒ අපි විවෘත නොවුනොත් ඒක වෙන්නේ. ඒකයි බුදුරජාණන් වහන්සේ කිව්වේ විවටෝ විරෝචති කියලා. විවෘත වුණොත් බබලෙනවා කියලා. ඉතින් ඒ බබලීම අපේ එන්නේ විවරණයක් හරහා. අපි විවෘත වුණොත් අපි නිතරම අපේ පුරුද්දක් තිබුණා. අපේ ගුරුවරු අපිට කියලා තිබුණා. ගුරුවරයාට විවෘත වෙන්න, කල්යාණ මිත්‍රයාට විවෘත වෙන්න කියලා. බුදුරජාණන් වහන්සේත් ඒක නිතරම දේශනා කරලා තියෙනවා. තථාගතේසුවා විඤ්ඤෝසුවා සබ්‍රහ්මචාරීසුවා සත්තෝසුවා උත්තානීකාතබ්බං විවරිතබ්බං දේශේතබ්බං උත්තානීකාතබ්බං විවරිතබ්බං ඒ කියන්නේ විවෘත වෙන්න තථාගතයන් වහන්සේට ශාස්ත්‍රුන් වහන්සේට හෝ සබ්‍රහ්මචාරීන්ට හෝ ප්‍රඥාවන්තයෙකුට විවෘත වුණොත් තමන් බබලන්න පටන් ගන්නවා. ඒ කියන්නේ අර විවෘත වුණාම තමයි පැල්ලමක් කුණු පැල්ලමක් අඩුපාඩුවක් තියෙනවද කියලා අපිට දැක ගන්න අවස්ථාව ලැබේ. ඒ වගේම අපේ උපය තවත් උපවත් කරගන්න පුළුවන් වෙන්නේ ඒ විවෘත වීම. ඉතින් අපි මේ ධර්ම මාර්ගයේදී එහෙමයි.
දේශේ තබ්බං උත්තානීකා තබ්බං විවරිතබ්බං කියලා බුදු පියාණන් වහන්සේ අපට අවවාද කරලා තියෙන එකයි. ඒක අපේ ගමනට ලොකු දායකත්වයක් සපයනවා. දැන් එහෙමනම් වෙනත් සාකච්ඡා කළ යුතු දේවල් නොමැතිනම් අපි අපේ සදහම් හමුව අදට නිමා කරමු. ඉතින් අපි සුපුරුදු විදියට දිනක් හැර දිනක් මේ සතිපට්ඨාන දේශනාව මාර්ගෝපදේශනයේ ගුරුපදේශය හැටියට තියාගෙන මේ සාකච්ඡාව අපි ඉදිරියට කරගෙන යනවා. ඉතින් අද අපි හුඟක් අවධානයට ලක් කළේ ඊයේ කියන්නේ මීට කලින් සාකච්ඡාව අද මේ විරාග නිරෝධ කියන தත්වයන් ඒ සංඥා දෙකට අදාළව කතා කළේ. ඒ ශාන්ත පනීත తত্ত্বය ඒතං සන්තං ඒතං පනීතං කියන ඒ తত্ত্বයේ විරාගෝ නිරෝධෝ නොඇලීම සහ කෙලෙස් නිමාව. ඉතින් ඒක ඇති වෙන්නේ කොහොමද කියන එක සංකාර සමතෝ උපදිපටි නිස්සග්ගෝ තණ්හක්කයෝ කියලා. ඒ ශාන්ත බව, ඒ නිවුණු බව, ඒ සැනසීම, ඒ විරාගයේ නිරෝධය හේතුඵලයක්. හේතුවක ඵලයක්. ඒ හේතු තමයි ඒ සංකාර සමතේ උපදිපටි නිස්සග්ගේ තණ්හක්කය. එහි ප්‍රතිඵලයක් හැටියට මේ නිරෝධය, මේ විරාගය ඇති වෙනවා. ඉතින් ඒ නිරෝධයේ ඒ විරාගය තමයි මේ ඒතං සන්තං කිව්වේ. ඒතං පනීතං කිව්වේ. මේ ශාන්තයි ප්‍රණීතයි කියලා කිව්වේ. ඉතින් ඒ දැන් අපි යම් ප්‍රමාණයකින් භුක්ති විඳින බව පේනවා. ඉතින් ඒක භුක්ති විඳින්න ඕනේ. හැබැයි භුක්ති විඳින දේ ඇලෙන්නේ නැහැ, ගැටෙන්නේ නැහැ, මුලා වෙන්න දෙයක් ඒක ඇත්තේ නැහැ. ඇත්ත වශයෙන්ම මේ මට්ටමට එනකොට ඒක මුලා වෙන්න දෙයක් නැහැ. නමුත් අපි ඇලෙන්නේ නැහැ, ගැටෙන්නේ නැහැ. ඒ පිළිබඳව නිට්ටයයි, සුඛයි, ආත්මයි කියන තැනට යන්නේ නැහැ. ඒකත් එක්තරා ධර්මතාවයක්. හේතුඵලයක් විදිහටමයි බාරගන්නේ අපි. වෙනත් විදිහකට නෙමෙයි. ඉතින් ඒ විදිහට අපි ඔය නිබ්බුතිම් බුඤ්ජමානා තත්වයෙන් තවත් ඉස්සරහට යමු. අපි උතනින් අපි ගැන සෑහීමකටපත් වෙන්න ඕනේ නැහැ. සමහර යෝගීන්ගේ අදහස් වලින් අපිට පේනවා තවත් අදිමාත්‍රාවෙන් මේ කුසලයේ වැඩි කරන්න අවශ්‍ය මට්ටම් වල ඉන්න බව. ඉතින් ඒව හරි වැදගත් අනිත් අයට තම තමන් පිළිබඳ විවරණයක් කරගන්න. මටත් තවදුරටත් මේ කුසලයේ අදිමාත්‍රාවෙන් යොදන්න අවශ්‍ය මට්ටමේද ඉන්නේ කියලා දැනගන්නත් ඒ කාරණා වැදගත් වෙනවා. ඉතින් අපි අද සාකච්ඡාව වගේම හෙට නොවේ අනිද්දා නැවතත් අපි මුණ ගැහිලා තවත් මේ නිවන් මාර්ගට අවශ්‍ය දේවල් ටිකක් අපි කතා බහ කරනවා. සතිපට්ඨාන දේශනාවේ අපිට ඉදිරියක් තිබෙනවා. ඉදිරි කොටසක් තිබෙනවා ධම්මානුපස්සනාවේ කමඨහන් නීවරණ කන්ද ආයතන බොජ්ජංග සත්‍ය වශයෙන් කමඨහන් 5ක් ඉතුරුව තිබෙනවා. ඒවත් අපි කෙටියෙන් අඩුම ගානේ සාකච්ඡා 5කදීවත් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඊට කලින් අපි ඔය දස සංඥාවල තියෙන ඉතිරි තුනත් අවධානයට ගන්න බලාපොරොත්තු වෙනවා. සබ්බ ලෝකේ අනවරිත සංඥා, සබ්බ සංකාරේසු අනිච්චා සංඥා සහ ආනාපාන සති තුන. මේක දවසකින් වත් කතා බහ කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට ඒකත් සම්පූර්ණ අපි දස සංඥාවම සැලකිල්ලට ගත්තා වෙනවා. ඉතින් ඒ අදහසත් ඒ අපේක්ෂාවත් තියාගෙන අපි අද සදාම් හමුව නිමා කරන්න කැමතියි. ඉතින් වෙනද වගේම අපේ මේ උතුම් අවස්ථාවට සහ සම්බන්ධ වුණු ගිහි පැවිදි අපේ කල්යාණ මිත්‍ර හැම දිනාටම මේන් ලබන අවබෝධය, මේන් ලබන වැටහීම මේ ජීවිතයේදීම මේ ශාන්ත ප්‍රණීත తত্ত্বය ඇති කරගන්න, මේ නිවීම, මේ සැනසීම සාක්ෂාත් කරගන්න වගේම ඒ නිවීමට, ඒ සැනසීමට නොඇලී නොගැටී නොමුලාව කටයුතු කරන්න ශක්තිය, ඒකමයි නිවන, පූර්ණ නිවන. පරිනිබ්බාන කියන්නේ ලැබුණු ශාන්ත ප්‍රණීත తত্ত্বයත් නොඇලී නොගැටී නොමුලාව භුක්ති විඳින්නේ බවට පත් වීමයි. ඉතින් ඒ తත්වයටපත් වෙන්නට අපේ මේ කල්යාණ මිත්‍ර හැම දිනාටම ශක්තිය, ධෛර්ය, වාසනාව උදා වේවා කියන උතුම් අදිෂ්ඨානයෙන් පරමාර්ථයෙන් අද අපේ සදාම් හමුවත්
මෙසේ නිමා කරනවා. හැම දිනාටම තෙරුවන් සරණයි. හොඳයි හැම දිනාටම තෙරුවන් සරණයි. සුවපත් වේවා.